ආයුබෝවන් අපි තවත් විෂයක් ආරම්භ කරන්න යන්නේ මේත් සමග AAT පළවෙනි විභාගයට අදාළ වෙන. අපේ දුවල පුතාලා දන්නවා අපිට විෂයන් 4ක් තියෙනවා AAT ෆස්ට් එක්සෑම් එකට. ඒ අතරින් ව්‍යාපාර පරිසරය කියන විෂය තමයි මම ආරම්භ කරන්න යන්නේ. මම තරිඳු ධනංජය වීරසිංහ. මේ විෂය ඇතුලේ අපි ගුරුවරු කිහිප දෙනෙක් ඉගැන්වීම් කටයුතු කරනවා. ඒ අතරින් මම පාඩම් කිහිපයක් එක්ක මේ දුවදරුවන් සමග සම්බන්ධ වෙනවා. ඉතින් දුවේ පුතේ ව්‍යාපාර පරිසරය විෂයට එන්න කලින් ඒකේ පළවෙනි පාඩම අද ආරම්භ කරන්න කලින් මේ AAT කිරීමේ වැදගත්කම ගැන අදහසක් කියන්න මට හිතුණා. විශේෂයෙන්ම මේ සාමාන්‍ය පෙළ අවසන් කරපු ගමම්ම උසස් පෙළට එන්න කලියෙන්ම AAT කිරීම හරි වැදගත් දැන් ශ්‍රී ලංකාවේ. ඒකට හේතුව තමයි මේ වාණිජ විෂය ධාරාව ඇතුලේ වාණිජ විද්‍යාව ඇතුලේ හොඳ වෘත්තිකයෙක් වෙන්නත් අනිත් පැත්තෙන් හොඳ ව්‍යවසායකයෙක් වෙන්නත් අපි කොමර්ස් කරන අයගේ විශාල බලාපොරොත්තුවක් තමයි ඒක. එක්ක හොඳ වෘත්තිකයෙක් වෙන එක එහෙම නැත්නම් හොඳ ව්‍යවසායකයෙක් ව්‍යාපාරිකයෙක් වෙන එක. මේ දෙකටම පදනම සකස් කරන ආරම්භක ලක්ෂ්‍යය තමයි වෘත්තීය පැත්තෙන් වෘත්තීයමය සුදුසුකම් පැත්තෙන් AAT කියලා කියන්නේ. ඉතින් අවුරුදු ගාණක් මේ ශාස්ත්‍රීය ඉගෙනවීම් කටයුතු සිදු කරලා මට තියෙන අත්දැකීමෙන් බැලුවහම දුවේ පුතේ A level වලට කලින් ගොඩක් අය AAT qualified වෙලා තියෙනවා. O level ඉවර කරපු ගමන් AAT පටන් ගත්ත දුවදරුවෝ A level වලට එනකොට ඒගොල්ලෝ AAT qualified උසස් පෙළ වාණිජ විෂයෙන් උසස් පෙළ සම්පූර්ණ කරලා කෙලින්ම chartered exams වලට තමයි ඊළඟට ඒගොල්ලෝ යොමු වෙන්නේ. ඒක නිසා අද වෘත්තීය ලෝකයේ තුල තියෙන තරඟය ජයග්‍රහණය කරන්නත් අඩු වයසකින් qualified වෙලා සුදුසුකම් සම්පූර්ණ කරගෙන හොඳ වෘත්තියකට ප්‍රවිෂ්ඨ වෙන්න මේ කොමර්ස් ෆීල්ඩ් එකේ වැදගත් ඔබ මේ තෝරාගත්ත දේ AAT කම්ප්ලීට් කරන එක. දෙක තමයි උසස් පෙළට තියෙන විෂයන් තුනම AAT ෆස්ට් එක්සෑම් එකෙන් කවර් වෙනවා. සෙකන්ඩ් එක්සෑම් එකෙනුත් කවර් වෙනවා. එතකොට මේ A level වලට අමුතුවෙන් මහන්සි වෙන්න වෙන්නේ නැහැ. AAT වලට වෙන මහන්සිය අපත යන්නේ නැහැ. මේකෙන් විභාග දෙකක් එකපාර සම්පූර්ණ කරගන්න පුළුවන්. එකක් AAT හොඳින් සමත් වෙන්න පුළුවන්. අනිත් එක මේ දැනුමම උසස් පෙළ විභාගයට පාවිච්චි කරන්න පුළුවන්. ඒ නිසා එකපාරක් පාඩම් කෙරුවාම වැඩ දෙකකට මේ දැනුම ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. දැන් විශේෂයෙන්ම මේ ව්‍යාපාර පරිසරය කියන විෂය A level ව්‍යාපාර අධ්‍යයනය business studies උත් එක්ක සම්බන්ධ වෙනවා. AAT දෙවෙනි අධ්‍යයනයේ තියෙනවා තව විෂයක් කළමනාකරණය උපාය මාර්ග පිළිබඳ සාකච්ඡා කෙරෙන ඒකත් සම්බන්ධ වෙන්න බිස්නස් ස්ටඩීස් උත් එක්ක. ගිණුම්කරණය සහ ආර්ථික විද්‍යාව කෙලින්ම සම්බන්ධ වෙනවා AAT වල ප්‍රධාන විෂයන් දෙකක් එක්ක. ව්‍යාපාර සංඛ්‍යානය සහ ව්‍යාපාර ගණිතය ඒ පැත්තෙන් A level කරන දරුවෙකුට වැදගත් වෙනවා. දැන් තව කෙනෙකුට හිතෙන්න පුළුවන් AAT කරන්න ඕන A level වලට කොමර්ස් කරන අය විතරද කියලා. බයොලොජි, මැතමැටික්ස් එහෙම නැත්නම් ටෙක්නොලොජි හරි ආර්ට්ස් හරි කරන්න තෝරගත්ත දරුවෙක් AAT කරන්න ඕන නැද්ද කියලා. ඒකත් වැදගත්. අද වෘත්තීය ලෝකේ තියෙන්නේ මල්ටිපල් ක්වොලිෆිකේෂන්ස් කියන එක. බහුවිධ නිපුණතා, බහුවිධ සුදුසුකම් කියන සංකල්පය. එතකොට බහුවිධ නිපුණතා තියෙන කෙනෙකුට හරිම ලේසි වෘත්තීය ලෝකයේ තුල ඉස්සරහට යන්න සහ තරඟයට මුහුණ දෙන්න. ඒ නිසා බයොලොජි කරන කෙනෙකුට උනත්, මැතමැටික්ස් කරන කෙනෙකුට උනත්, ආර්ට්ස් කරන කෙනෙකුට උනත්, ටෙක්නොලොජි ෆීල්ඩ් එකෙන් යන දරුවෙකුට උනත් අමතර වෘත්තීය සුදුසුකමක් විදිහට AAT qualified වෙන එක වටිනවා. මොකද අපි ඉගෙන ගන්නේ රැකියාවක්ම පමණක් ඉලක්ක කරගෙන නෙමෙයි, අපි ඉගෙන ගන්න ජීවිතයට. ජීවත් වෙන්න අවශ්‍ය බොහෝ දැනුම මේ වෘත්තීය පාඨමාලාව තුලින් කුඩා වයසේදීම ළඟා කරගන්න පුළුවන්. ඉතින් මම මේ ටික විෂයට එන්න කලින් කිව්වේ මේ කාලයක් තිස්සේ ඉගෙනවීම් කටයුතු සිදු කරලා දරුවොත් එක්ක වැඩ කරලා වෘත්තිකයොත් එක්ක වැඩ කරලා තියෙන අත්දැකීම් පදනම් කරගෙන ඔබේ තෝරා ගැනීම සාර්ථකයි. හැබැයි අවසානයේ තෙක් කරගෙන ගියොත් අපිට සාමාන්‍යයෙන් තියෙන අත්දැකීම තමයි පටන් ගන්න දවසේ සෑහෙන පිරිසක් AAT වලට එනවා. දාස් ගාණක් එනවා. නමුත් ගොඩක් දෙනෙක් ධෛර්යය නැතුව මගදී අතහැරලා දානවා. ඒ නිසා ධෛර්යවන්තයා මේක අවසානයේ තෙක් සම්පූර්ණ කරලා විභාගයට මුහුණ දීලා හොඳ ප්‍රතිඵලයකට යන කෙනා තමයි ජයග්‍රහණය කරන්නේ. ඒක නිසා නිකන් මෙහෙම අපි ඔන්ලයින් තාක්ෂණය හරහා AAT පන්ති වලට සම්බන්ධ වුණාට
සහ ෆ්‍රී ඔෆ් චාර්ජ් මේ සැරේ වෘත්තීය පාඨමාලාවේ ඉගෙන ගන්න ලැබුණටම අපි හොඳට ක්වොලිෆයිඩ් වෙලා වෘත්තිකයෙක් වෙන්නේ නැහැ. මේ මුල් කාලෙම අදිෂ්ඨාන කරගන්න. දැන් රිසෝසස් ගොඩක් ඕගොල්ලන්ට හම්බෙනවා. විශේෂයෙන් මේ වීඩියෝ දේශන ගෙදර ඉඳගෙන මේවා ඉගෙන ගන්නවා. නැවත නැවත බලන්න පුළුවන්. අපි දෙන මේ ටියුට්ස් වල හිස්තැන් පුරව ගන්න පුළුවන්. ඒ නිසා අද මේ කොරෝනා නිසා හොඳට හෝ නරකට මෙහෙම වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවනි ඒක වාසියක් බවට පත් කරගෙන AAT හොඳින් සමත් වෙන්න. ඒ නිසා මම ප්‍රාර්ථනා කරනවා මේ ඔන්ලයින් තාක්ෂණය හරහා අපිට සම්බන්ධ වෙන මේ දරුවෝ හැමෝම අවසානයේ තෙක් මේ මාස කිහිපය මේ පාඨමාලාව සම්පූර්ණ කරන්න පුළුවන් වෙන්න කියලා මගදී අතහැරලා දමලා අහක බලාගන්නේ නැතුව. හරි. ඉතින් ඒ පොඩි හැඳින්වීමෙන් පස්සේ එහෙනම් අපිට පුළුවන් අපේ පාඩමට යන්න. විෂය තමයි ව්‍යාපාර පරිසරය ඔබ දකින විදිහට. ඒකේ පළවෙනි කොටස අපි කතා කරනවා ව්‍යාපාර සංකල්ප හා විවිධ වර්ගයේ ව්‍යාපාර සංවිධාන වර්ග පිළිබඳව. එතකොට මුලින්ම අපි ව්‍යාපාර පරිසරයට එන්න කලින් ව්‍යාපාරයක් කියන්නේ මොකක්ද සහ ව්‍යාපාර සංවිධානයක් කියන්නේ මොකක්ද කියන එක හඳුනා ගත යුතු වෙනවා. දැන් බලන්න මේ ටියුට් එකේ මුලින්ම තියෙන්නේ ව්‍යාපාර සංවිධාන කියන්නේ මොකක්ද කියන එක පිළිබඳ අදහසක් දාලා තියෙනවා. බලන්න පුද්ගල කණ්ඩායමක උත්සාහයකින් තොරව ඉටු කර ගැනීමට අපහසු පරමාර්ථ හා අරමුණු ඉටු කර ගැනීම සඳහා මිනිසුන් විසින් සංවිධාන බිහි කරනු ලබයි. කියන්නේ තනියෙන් උත්සාහ කරලා ඉටු කරගන්න බැරි අරමුණු තියෙනවා. පරමාර්ථ තියෙනවා. ඒවා පුද්ගල කණ්ඩායමක් උත්සාහ කෙරුවොත් ඉටු කරගන්න පුළුවන්. ඒතර තනියෙන් ඉටු කරගන්න බැරි දේවල්. අන්න එවැනි අරමුණු සහ පරමාර්ථ ඉටු කරගන්න ලෝකේ මිනිස්සු හදලා තියෙන නිර්මාණාත්මකම බිහි කිරීම තමයි අපි කියන්නේ සංවිධානයක් කියලා. දැන් ඔබ නිකන් කල්පනා කරන්න දරුවනි දවසකට අපි කතරම් භාණ්ඩ හා සේවා ප්‍රමාණයක් පරිභෝජනය කරනවද? නේ? උදේට නැගිටපු වෙලාව ඉඳලා විදක් මදිනවා, මූණ හොදනවා, තේ බොනවා, කනවා බොනවා නේද? දවසකට පාවිච්චි කරනවා කියන්න බැරි තරම් භාණ්ඩ ලැයිස්තුවක්. අපේ හිස සිට දෙපතුල දක්වා ගත්තොත් අපි මේ ඇඳලා පැළඳලා ඉන්න දේවල් භාණ්ඩ. අපි දවසකට භාණ්ඩ හා සේවා ඊතරම් ප්‍රමාණයක් දහස් ගාණක් පරිභෝජනය කරනවා. මේවා කොහෙද නිෂ්පාදනය කරලා තියෙන්නේ? අපේ ගෙදර නෙමෙයි. කිසියම් ව්‍යාපාර සංවිධානයක් තුල. ඒ නිසා ව්‍යාපාර සංවිධාන නොමැති සමාජයක පැවැත්ම අපට සිතාගතවත් නොහැකි. ඒ තරමට ව්‍යාපාර සංවිධාන සහ ව්‍යාපාර සංවිධානවල නිර්මාණය කරන භාණ්ඩ හා සේවා පාරිභෝගිකයන්ගේ නැත්නම් මිනිස්සුන්ගේ ජීවිතත් එක්ක තදින් බද්ධ වෙලා තියෙනවා. දැන් බලන්න ආපහු ටියුට් එක. ඒ අනුව කිසියම් පොදු අරමුණක් ළඟා කර ගැනීම සඳහා එක්ව වැඩ කරන පුද්ගල කණ්ඩායමක් සංවිධානය යනුවෙන් අදහස් වේ. අන්න එතන තමයි වැදගත්ම තැන පොදු අරමුණක් ඉටු කර ගැනීම සඳහා. එහෙනම් ව්‍යාපාර ආයතනයක එක මූලික ලක්ෂණයක් තමයි පොදු අරමුණක් තියෙනවා. පොදු අරමුණක් ළඟා කර ගැනීම සඳහා. ඒක මෙහෙවර ප්‍රකාශයෙන් පැහැදිලි වෙනවා ව්‍යාපාරයක. මොකටද බිස්නස් එකක් පවතින්නේ? අන්නේ මෙහෙවර ළඟා කර ගැනීම සඳහා මිෂන් කියන එක. මෙහෙවරෙන් පැහැදිලි කරනවා මොකටද අපි බිස්නස් කරන්නේ. මේක වහලා දාලා ගෙදර යන්නේ නැතුව. එතකොට ඒ පොදු අරමුණ ළඟා කර ගැනීම සඳහා එක්ව කටයුතු කරන්නේ පුද්ගල කණ්ඩායමක්. යම් පුද්ගල කණ්ඩායමක්. ඊළඟට සංවිධාන පිළිබඳ ඉදිරිපත් වී ඇති නිර්වචන කිහිපයක් අපි බලමු. නිර්වචන කිහිපයක් තියෙනවා. පළවෙනි නිර්වචනය දැන් මේක ඔයගොල්ලන්ට ලියා ගන්න පුළුවන් ටියුට් එකේ මේ වීඩියෝ දේශනෙන් පස්සේ පොදු අභිමතාර්ථයක් ළඟා කර ගැනීම උදෙසා එක්ව වැඩ කරන පුද්ගලයන්ගේ එකතුවක් සංවිධානයකි. මෙතනට ලියා ගන්න ඕන ඔයගොල්ලන්ගේ ටියුට් එකේ අංක 1 දාලා පොදු අරමුණක් නැත්නම් පොදු අභිමතාර්ථයක් ළඟා කර ගැනීම සඳහා එක්ව වැඩ කරන පුද්ගලයන්ගේ එකතුවක්. ඒක තමයි පළවෙනි නිර්වචනේ. රිචඩ් ස්කොට් කියන කළමනාකරන විශාරදවරයා තමයි මේ නිර්වචනය ඉදිරිපත් කරන්නේ. කවුද? රිචඩ් ස්කොට්. දෙවැනි එක ඊළඟට මෙතනට අංක 2 දාලා ලියා ගන්න පුළුවන්. එවැනි නිර්වචනය රූල් කිහිපයක් තියෙනවා ටියුට් එකේ. අංක 2 සංවිධානයක් යනු යම් නිශ්චිත අභිමතාර්ථයක්. අර බලන්න හැම එකේම යම් නිශ්චිත අරමුණක් අභිමතාර්ථයක් කියන අදහස තියෙනවා. යම් නිශ්චිත අභිමතාර්ථයක් මුදුන් පමුණවා ගැනීම සඳහා එක්ව වැඩ කිරීමට
එක්ව වැඩ කිරීමට ක්‍රමානුකූලව සකස් කරගත් පුද්ගල කණ්ඩායමකි. ක්‍රමානුකූලව සකස් කරගත් පුද්ගල කණ්ඩායමකි. දැන් දෙවනි නිර්වචනය ඇතුළේ තියෙනවා පොදු අරමුණ කියන ලක්ෂණය එක්ව වැඩ කිරීමට ක්‍රමානුකූලව සකස් කරගත් කියන කතාව. දැන් මේ ඔක්කොම නිර්වචන ටික බැලුවහම අපිට පේනවා සංවිධානයක් තුල ඕගනයිසේෂන් එකක් තුල දැකිය හැකි මූලික ලක්ෂණ තුනක් තියෙන බව. මේ ඊළඟ හිස්තැනේ 1 2 3 දාලා තියෙන්නේ අන්නේ ලක්ෂණ තුන සඳහා. මොකක්ද එක? පොදු අරමුණක් පැවතීම. එතනට ලියා ගන්න පොදු අරමුණක් පැවතීම. පළවෙනි ලක්ෂණය. පුංචිම පුංචි ශුද්‍ර ව්‍යාපාරයක සිට විශාලම සංවිධානයක් වෙන අපි ගමු එක්සත් ජාතීන්ගේ සංවිධානය, ජාත්‍යන්තර මූල්‍ය අරමුදල, යුනිසෙෆ් මේ වගේ විශාල සංවිධාන ගත්තත් මේ හැම එකකටම මූලික පොදු අරමුණක් තියෙනවා. එහෙනම් පළවෙනි ලක්ෂණය පොදු අරමුණක් පැවතීම. දෙක අර නිර්වචන දෙකයි පැහැදිලි කිරීමයි බැලුවාම ඕනම සංවිධානයක මේක තියෙනවා. මොකද දෙවනි ලක්ෂණය පුද්ගල කණ්ඩායමක් සිටීම. පුද්ගල කණ්ඩායමක් සිටීම. ඒක දෙක. අන්න බලන්න එහෙනම් ව්‍යාපාරයක මූලික තැනුම් ඒකකයේ සංවිධානයක මූලික තැනුම් ඒකකයේ මොකද්ද? පුද්ගලයන්. ගොඩනැගිලි සමුදායක් එකතු වුණාට ඒක සංවිධානයක් වෙන්නේ නැහැ. බැංකු ගිණුම් වල සල්ලි තිබුණාට මූල්‍යවත්කම් තිබුණාට ඒක සංවිධානයක් වෙන්නේ නැහැ. මේ කම්පියුටර් අරවා මේවා තාක්ෂණය තිබුණාට ඒක සංවිධානයක් වෙන්නේ නැහැ. ඕනම සංවිධානයක මූලික තැනුම් ඒකකයේ වෙන්නේ මිනිස්සු, ඒ කියන්නේ අයිතිකරුවන් සහ සේවක මණ්ඩලය. යනෝ දෙවෙනි ලක්ෂණය තමයි හිස්තැනට ලියා ගන්න පුද්ගල කණ්ඩායමක් සිටීම. දෙක. තුන අන්තර් ක්‍රියාකාරීත්වයක් පැවතීම. මේ අය අතරේ අන්තර් ක්‍රියාකාරීත්වයක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි මේ අන්තර් ක්‍රියාකාරීත්වය පවත්වා ගැනීම සඳහා ව්‍යුහයක් තියෙනවා. ස්ට්‍රක්චර් එකක්, සංවිධාන ව්‍යුහයක්. ඕනනම් තුන්වෙනි පොයින්ට් එක ලියලා මෙහෙම මෙතන වරහණක් දාලා ලියා ගන්න ව්‍යුහයක් පැවතීම කියලා. ව්‍යුහයක් පැවතීම. ඔන්න ඕනම සංවිධානයක මූලික ලක්ෂණ තුනයි එහෙනම් පොදු අරමුණක් පැවතීම, ඊළඟට පුද්ගල කණ්ඩායමක් සිටීම, තුන්වෙනි එක තමයි අන්තර් ක්‍රියාකාරීත්වය නැත්නම් ව්‍යුහයක් පැවතීම. ඊළඟට නැවත බලන්න ටියුට් එක අඩුපාඩුකම් සංකීර්ණ වූ පුද්ගල අවශ්‍යතා ඉටු කර ගැනීමට බාධාවක් ඇති නොකරන තත්වයක් ඇති කර ගැනීම කෙරෙහි සංවිධාන වැදගත් වේ. අද අපි ඉන්නේ සංකීර්ණ පාරිභෝගික සමාජයක. ඒක තමයි ළමයි මම අර පටන් ගනිද්දිම කිව්වේ අපි දවසකට දහසක් ඊටත් එහා භාණ්ඩ හා සේවා පරිභෝජනය කරනවා. සංකීර්ණ පාරිභෝගිකයෝ ඉස්සර අර ගල් යුගයේ හිටපු ගල් වැද්දන්ට වගේ නෙමෙයි. අපිට කාර් හොදන්න තියෙනවා, ෆෝන් charge කරන්න තියෙනවා, ඊළඟට කම්පියුටර් charge කරන්න තියෙනවා. දහසකුත් එකක් තාක්ෂණික කාර්යයන් තියෙනවා. අපි බොහෝ වෙලාවට ජීවිත නඩත්තු කරනවට වැඩිය භාණ්ඩ හා සේවා නඩත්තු කරනවා. අද එහෙම තමයි කියන්නේ. අපි ජීවිතය නඩත්තු කරනවට වැඩිය සංකීර්ණ පාරිභෝගික සමාජයක ජීවත් වෙන පාරිභෝගිකයන් හැටියට උදේ ඉඳලා හවස වෙනකන් අපි කරන්නේ භාණ්ඩ හා සේවා, භාණ්ඩ නඩත්තු කරන එක. එතකොට ඒ නිසා හරි සංකීර්ණ සමාජයක සංකීර්ණ අවශ්‍යතා ඉටු කරගන්න සංවිධාන වැදගත් වෙනවා. ඒවායේ නිෂ්පාදනයන් වැදගත් වෙනවා. ඊළඟට අපි ටියුට් එකේ දාලා තියෙනවා බලන්න කරුණු 4ක්, කරුණු 5ක් සංවිධාන බිහි කරගත්තේ ඇයි අපි මිනිස්සු මේ ශිෂ්ටාචාරයේ දියුණු වෙලා එනකොට අද තියෙන තත්ත්වයේ දක්වා ගල් යුගයේ ඉඳලා ඇයි මෙහෙම සංවිධාන කියලා જાතියක් අපි හදාගත්තේ? පළවෙනි හේතුව තනිව තීරණ තීන්දුව අරගෙන නිෂ්පාදනය කරමින් ඉටු කරගන්න බැරි, සම්පූර්ණ කරගන්න බැරි අවශ්‍යතා සඳහා උවමනා තනන්න භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරන්න කණ්ඩායමක් ලෙස එකතු වෙලා සංවිධාන හදාගත්තා. ඊළඟට දිනෙන් දින සංකීර්ණ වන පාරිභෝගික අවශ්‍යතා සහ ඒ සඳහා නිෂ්පාදිත බිහි කිරීමට අපිට gedara කරගන්න බැරි දේවල්, විශේෂීකරණය වූ කර්මාන්ත ශාලාවක ව්‍යාපාරයක කරන්න පුළුවන් දේවල් අන්න අපිට සංවිධාන බිහි කරගන්න ඕන වුණා. ඊළඟට දැනුම උත්පාදනය කරන්න, දැනුම සංවර්ධනය කරන්න සහ දැනුම බෙදා හරින්න යාවත් කාලීන කරලා අපිට සංවිධාන අවශ්‍ය වුණා. හතරවෙනි එකේ අලුත් වචනයක් තියෙනවා ඒකාබද්ධ අධිඵල අත්පත් කර ගැනීමට. ඉංග්‍රීසියෙන් අපි මේකට කියනවා සිනර්ජි කියලා. ඒකාබද්ධ අධිඵල කියන්නේ සිනර්ජි. ඒ කියන්නේ තනියම වැඩක් කරලා ගන්න ප්‍රතිඵලයට වඩා
වැඩි ප්‍රතිඵලයක් වැඩි වාසියක් අපිට ගන්න පුළුවන් කණ්ඩායමක් විදිහට කම්පෝනන්ට්ස් කිහිපයක් එකට එකතු වෙලා මේ රාජකාරිය කෙරුවා නම් ඒකාබද්ධ අධිඵල අත්පත් කර ගැනීමට. පස්වෙනි එක තමයි අපිට සීමිත සම්පත් තියෙන්නේ ආර්ථික විද්‍යාවෙත් ඔබ ඉගෙන ගන්නවා සම්පත් සීමිතයි. සීමිත සම්පත් වලින් උපරිම ප්‍රයෝජන ගැනීමට. ආර්ථික විද්‍යාවේ කතා කරනවානේ හිඟකම නේද? සීමිත සම්පත් ඒවා විකල්ප ප්‍රයෝජන සහිතයි. විකල්ප ප්‍රයෝජන සහිත සීමිත සම්පත් වලින් උපරිම ප්‍රයෝජන ලබා ගන්න ව්‍යාපාර සංවිධාන බිහි කර ගන්න සිද්ධ වුණා. ඒ අනුව බලන්න කළමනාකරණයේ පියාලෙස අපි සැලකෙන හෙන්රි ෆෙයෝල් මේක කොම්බුවකුත් එන්න ඕන හෙන්රි ෆෙයෝල් කියලා හදා ගන්න ටියුට් එකේ හෙන්රි ෆෙයෝල් මෙහෙම කියනවා. එයා තමයි කළමනාකරණයේ පියාලෙස අපි සැලකුවේ. ඇත්තටම ගත්තොත් ළමයි කළමනාකරණයට පියවරු 3 දෙනෙක් ඉන්නවා. ඔයගොල්ලෝ ආර්ථික විද්‍යාවේ පියා ඉගෙන ගන්නවා ඇඩම්ස් ස්මිත් කියලා. ඒ විදිහටම කළමනාකරණයට පියවරු 3 දෙනෙක් ඉන්නවා. අපි ඉස්සරහා පාඩම් වලදී කතා කරමු. F.W. ටේලර් විද්‍යාත්මක කළමනාකරණයේ පියා කියලා කියනවා. ඒ නම් දැනට මතක තියාගන්න ඉස්සරහට බොහොම විස්තරාත්මකව ඉදිරි පාඩම් වලදී සාකච්ඡා වෙනවා. ඊළඟට හෙන්රි ෆෙයෝල් කළමනාකරණයේ පියා නූතන කළමනාකරණයේ පියා කියලා අපි හඳුන්වනවා පීටර් ඩ්‍රකර් father of modern management. මේ හෙන්රි ෆෙයෝල් කියන අදහස සංවිධාන ඒකාබද්ධ උත්සාහයන් උදෙසා සකස් වී ඇති බැවින් එහි අරමුණු සේවකයින්ගේ පුද්ගලික අරමුණු ඉක්මවා යන්නේය. ඒ අනුව සංවිධානයේ අරමුණු උදෙසා කැපවීම සියලු සේවකයන්ගේ බැඳීම වන්නේ. මොකක්ද ඒ කියන්නේ? ව්‍යාපාරයට පොදු අරමුණක් තියෙනවා විතරක් නෙමෙයි ඒ ව්‍යාපාරයේ වැඩ කරන සේවකයන්ට පුද්ගලික අරමුණුත් තියෙනවා. මේ කියන්නේ ඒක. හරිනේ. එතකොට මේ පුද්ගලික අරමුණු වලට උඩින් තමයි ව්‍යාපාරයේ පොදු අරමුණ තියන්නට ඕන. සේවකයෝ තම තමන්ගේ පර්සනල් ඇජෙන්ඩාස් වලට පුද්ගලික අරමුණු වෙනුවෙන් කටයුතු කරන්න හැදුවොත් මොකද වෙන්නේ? ආයතනයේ පොදු අරමුණ ළඟා කරගන්න බැරුව යනවා. ඒ නිසා සේවකයන්ගේ පුද්ගලික න්‍යාය පත්‍රය ඒගොල්ලන්ගේ ඔළුවේ කැරකෙන පුද්ගලික අරමුණු වලට උඩින් තමයි ආයතනයේ පොදු අරමුණ තියන්නට ඕන. ඉතින් මේකත් දිගේ තව චුට්ටක් ඉස්සරහට ගියොත් මට පැහැදිලි කරන්න පුළුවන් ආයතනයේ පොදු ඉලක්කය පැත්තකට දාලා සේවකයෝ උත්සාහ කෙරුවොත් ඒගොල්ලන්ගේ පුද්ගලික ඉලක්ක වෙනුවෙන් ආයතනය ඇතුලේ වැඩ කරන්න ඒක තමයි අභ්‍යන්තර දේශපාලනය නැත්නම් ආයතනික දේශපාලනය කියලා අපි කියන්නේ. internal politics, organizational politics කියන එක. ඉතින් මේ තාම හැඳින්වීමනේ. ඉස්සරහා පාඩම් වලදී අපි මේවා ගැඹුරින් ඉගෙන ගන්නවා. විශේෂයෙන් කොමර්ස් කරන අයට උසස් පෙළ විෂය නිර්දේශය ඇතුලේ මේ කාරණා ගැඹුරින් ඉගෙන ගන්න තියෙනවා. හොඳයි. ඉතින් මේ අපි කියපු සංවිධාන විධිමත් සංවිධාන හා අවිධිමත් සංවිධාන කියලා ගොඩවල් දෙකකට කඩන්න පුළුවන්. විධිමත් සංවිධාන කියන්නේ මොනවද? ඊට කලින් තියෙනවා පොඩි හිස්තැනකුත් පුරව ගන්නනේ. ඒක ලියා ගන්න ඕන විධිමත් සංවිධාන කියන මාතෘකාව මේ පළවෙනි හිස්තැනට මෙතන. සංවිධාන යන්න මිනිසුන්ගෙන් සමන්විත සමාජීය ඒකකයක් මෙන්ම ආර්ථික ඒකකයක්ද වන්නේය. අන්න එතනත් හරි වැදගත් තැනක්. බලන්න. විධිමත් සංවිධාන එක පැත්තකින් සමාජීය ඒකකයක්, තව පැත්තකින් ආර්ථික ඒකකයක්. ඔන්න මම හයිලයිට් කරා මේ වචන දෙක. ඒ නිසා සමාජීය ඉලක්ක තියෙන ඕනම ආයතනයකට. ආර්ථික ඉලක්කක් තියෙන ඕනම ආයතනයකට. ඉකොනොමික් ටාගට්ස් තියෙනවා, සෝෂියල් ටාගට්ස් තියෙනවා. දැන් නිදසුන් කිහිපයක් මම කියන්නම්. ආර්ථික ඒකකයක් වීම නිසා ආර්ථික අරමුණු තියෙනවා. ලාභ උපරිම කිරීම, විකුණුම් ආදායම උපරිම කිරීම, නව නිෂ්පාදන බිහි කිරීම, වෙළඳපොළ නායකයා බවට පත්වීම. මේවා ඔක්කොම ආර්ථික අරමුණු. ආර්ථිකමය පැත්තෙන් එන ඒවා. ඊට අමතරව සමාජීය ඒකකයක් වීම නිසා සමාජීය අරමුණුත් තියෙනවා. මොකද කිසිම ව්‍යාපාරයකට සමාජ රික්තකයක් තුල ඉන්න බෑ. සෝෂල් වැකියුම් එකක් තුල ඉන්න බෑ. අපි ඉන්පුට්ස් යදවුම් ගන්න සමාජයෙන්, සේවකයෝ එන්නේ මහ සමාජයෙන්, අවුට්පුට් එක රිලීස් කරන්නේ සමාජයට. හැම සමාජයක් ඇතුළෙම තියෙන සංවිධාන සමාජයත් එක්ක බැඳිලා ඉන්නවා. අපි ක්ලෝස් සිස්ටම් එකක්, සංවෘත පද්ධතියක් නෙමෙයි අද ආයතනයක් සංවිධානයක් කියන්නේ, විවෘත පද්ධතියක්. මහා සමාජයට විවෘතයි. කිසිම ආයතනයකට සමාජයේ බැඳීම් සහ සමාජයේ
බලපෑමෙන් මිදිලා ඉන්න බෑ. ඒ නිසා සමාජීය අරමුණු තියෙනවා. සමාජ යහපැවැත්මට අතහිත දීම අපි අහලා තියෙන CSR කියලා නේද? Corporate Social Responsibility. සමාජයේ යහපැවැත්ම සඳහා අතහිත දෙන්න හැම සංවිධානයකටම බැඳීමක් තියෙනවා. සමාජීය අරමුණු. හරිනේ? ඒ වගේම මේවා මේ corporate citizenලා හැම සංවිධානයක්ම සාංගමික පුරවැසියෙක් වෙනවා. අපි සිවිල් පුරවැසියෝ. ආයතන සාංගමික පුරවැසියන් බවට පත් වෙනවා. ඒ වචන දෙක ගැන අවබෝධය තියාගන්න. එහෙනම් මේ පළවෙනි හිස් තැනට ලියන්න විධිමත් සංවිධාන කියලා. මෙන්න විධිමත් සංවිධාන ගැන තියෙන පැහැදිලි කිරීම. නිශ්චිතව නිර්වචනය කරන ලද ව්‍යුහයකට අනුව පුද්ගලයින් අතර නිර්මාණය වන්නා වූ බැඳීමක් පුද්ගල කණ්ඩායමක්. ඒක තමයි විධිමත් සංවිධානයක්. ඒකේ වැදගත්ම පොයින්ට් එක තමයි නිශ්චිතව නිර්වචනය කරන ලද ව්‍යුහයකට අනුව කියන එක. ස්ට්‍රක්චර් එකක් තියෙනවා නිශ්චිතව නිර්වචනය කරපු ව්‍යුහයක් තියෙනවා. ලියාපදිංචි කරලා තියෙනවා. ඊළඟට අතුරු ව්‍යවස්ථාවක් හෝ කිසියම් පනතක් තියෙනවා. නිශ්චිතව නිර්වචනය කරන ලද ව්‍යුහයකට අනුව කටයුතු කරන්න. දෙවනි හිස් තැන අපි මාතෘකාව ලියන්න අවිධිමත් සංවිධාන කියලා. Informal organizations. දැන් මේ උඩ දීලා තියෙන නිදසුන් විධිමත් සංවිධානවලට. අවිධිමත් සංවිධාන කියලා ලියලා ඊට යටරූලේ ලියා ගන්න මේ විස්තරේ මම කියන පුද්ගලයින්ගේ එදිනෙදා සමාජීය ක්‍රියාකාරීත්වය හි ප්‍රතිඵලයක් ලෙස පුද්ගලයින්ගේ එදිනෙදා සමාජීය ක්‍රියාකාරීත්වයෙහි ප්‍රතිඵලයක් ලෙස නිර්මාණය වන්නා වූ පුද්ගල කණ්ඩායම් අවිධිමත් සංවිධාන වේ. මේවාට බොහෝ විට විධිමත් ව්‍යුහයක් නැත. මේවාට බොහෝ විට විධිමත් ව්‍යුහයක් නැත. මෙම අවිධිමත් සංවිධාන ඉහතකී විධිමත් සංවිධාන තුලද ක්‍රියාත්මක විය හැක. අන්න බලන්න හරි ලස්සන තැනක්. මෙම අවිධිමත් සංවිධාන ඉහතකී විධිමත් සංවිධාන තුලද ක්‍රියාත්මක විය හැක. අපි කලින් කියපු formal organizations ඇතුලේ මේ informal gatherings තියෙන්න පුළුවන්. බලන්න නිදසුන මිතුරන් කණ්ඩායමක්. ඒකට ව්‍යුහයක් නැහැ, අතුරු විවස්ථාවක් නැහැ, තනතුරු නැහැ. විධිමත් මෙහෙම channel එකක් sannivedanaya ඉහළ පහළ ගලාගෙන යන එහෙම මොකුත් නැහැ. නමුත් ඒකත් කිසියම් සංවිධානයක් අවිධිමත් සංවිධානයක්. අපි ඉස්සරහට උගන්වනවා ඒබ්‍රහම් මැස්ලෝගේ අවශ්‍යතා ධූරාවලිය O level වලට කොමර්ස් කරපු දරුවෝ ඒක ඉගෙන ගන්න ඇති. ඒකේ තියෙනවා මිනිස්සුන්ට සමාජීය අවශ්‍යතා තියෙනවායි කියලා. ආර්ථිකමය අවශ්‍යතා විතරක් නෙමෙයි මිනිස්සුන්ට සමාජීය අවශ්‍යතාවක් තියෙනවා. ඒකට මේ අවිධිමත් සංවිධාන වලින් මිතුරම් කණ්ඩායම් වැනි දේවල් වලින් ඒ අවිධිමත් ක්‍රම වලින් මිනිස්සු සමාජීය අවශ්‍යතා සම්පූර්ණ කරගන්න උත්සාහ කරනවා. හොඳයි. ඔන්න ඕක තමයි එහෙනම් විධිමත් සහ අවිධිමත් සංවිධාන අතර වෙනස. ඊළඟට අපි එනවා ව්‍යාපාර කියන වචනේත් එකතු කරලම සංවිධාන පිළිබඳ කතා කරන්න. ව්‍යාපාර හා එහි ගති ලක්ෂණ. දැන් මෙච්චර වෙලා අපි සංවිධාන කියන එක කිව්වේ. දැන් ව්‍යාපාර කියන වචනේත් එක්කම අපි කතා කරමු. සෑම පුද්ගලයෙකුම එදිනෙදා ජීවිතයේදී තම උවමනාවන් ඉටු කර ගැනීම සඳහා ව්‍යාපාර හා සම්බන්ධ වනු ඇත. ඒක අපි පටන් ගනිද්දිම කිව්වා. මෙතනත් උදාහරණ කිහිපයක් දීලා තියෙනවා මේ. ඔබට එදිනෙදා ජීවිතයේදී හමුවන ව්‍යාපාර කටයුතු කිහිපයකට උදාහරණ. ශ්‍රී ලංකා ටෙලිකොම් ආයතනයේ ජනතාව කටයුතු කිහිපයකට. ඒක සම්පූර්ණ වෙන්න ඕන. ශ්‍රී ලංකා ටෙලිකොම් ආයතනයේ ජනතාව වෙත sannivedana සේවා සපයයි කියලා. අන්න එතන ටයිපින් එරර් එකක් තියෙනවා හදාගන්න. ශ්‍රී ලංකා ටෙලිකොම් ආයතනය ජනතාව වෙත sannivedana සේවා සපයයි. ඔන්න එකක්. දෙක අයිනාලිකාව අපි channel I කියමු. රසාස්වාදය සඳහා වූ වැඩසටහන් විකාශනය කරයි. ඒකත් මිනිස් අවශ්‍යතාවක්. රසාස්වාදය entertainment කියන එක.
සෝමසිරි ඉරිදා පොලේ එළවලු විකුණයි. එළවලු එක භාණ්ඩයක්. අපි යම් අවශ්‍යතාවක් සඳහා සෝමසිරි අපිට විකිණීම සිදු කරනවා එළවලු ඉරිදා පොලේ. Apple සමාගම iPhone වෙළඳ පොළට ඉදිරිපත් කරයි. විමල් සිය විවේක කාලය තුල සාමාන්‍ය පෙළ විභාගයට පෙනී සිටින සිසුන් සඳහා උපකාරක පන්ති පවත්වයි. මොනවද මේ සේරම? කිසියම් වූ ව්‍යාපාර කටයුත්තක්. එහෙනම් දැන් මේ උදාහරණ ටිකයි ටියුට් එකේ තියෙන මම කලින් කියපු උදාහරණ අපි පාඩම පටන් ගනිද්දී එකතු කරලා ව්‍යාපාරයක් යනු කුමක්ද කියන එක නිර්වචනය කරගන්න පුළුවන්. මේක ඉතින් හරි සරල තැනක් නේද? O level කොමර්ස් කරපු දරුවොත් මේ නිර්වචනය දන්නවා. මිනිස් අවශ්‍යතා තෘප්තිමත් කෙරෙන ඕනෑම කටයුත්තක් ඕනෑම ක්‍රියාකාරකම් සමුදායක් අපි කියනවා ව්‍යාපාරයක් කියලා. මේ තියෙන්නේ ව්‍යාපාර යනෝ පුද්ගල උවමනාවන් ඉටු කිරීම සඳහා වූ ක්‍රියාකාරකම්. නේද? ඔන්න ව්‍යාපාරයක් යනු කුමක්ද කියන එකට අපිට දෙන්න පුළුවන් ඊටාම සරල අදහස තමයි ඔය දීලා තියෙන්නේ. ඕක O level කළ කොමර්ස් කරපු අයට මතක ඇති මීටත් වැඩිය තව ලස්සන නිර්වචනයක් ඒකත් සිහිපත් කරගන්න. දැන් මේ වීඩියෝ එකෙත් ඒක වදිනවා උගන්වන නිසා මේ විදිහට ව්‍යාපාරයක් යනෝ මිනිස් අවශ්‍යතා තෘප්තිමත් කෙරෙන ඕනෑම කටයුත්තක කියන එක. මොකද මේ උවමනා කියන වචනේ මෙතනට දැම්මහම සමහර වෙලාවට පැටලෙන්න පුළුවන්. අපි ඉස්සරහට උගන්වනවා අවශ්‍යතා සහ උවමනා අතර වෙනස. හරි? එතකොට උවමනා කියලා කියනවා භාණ්ඩ හා සේවා යම් නිෂ්පාදිතයකට ඒ සඳහා පුද්ගලයාගේ සිත තුළ ඇතිවන කැමැත්තට. නමුත් අවශ්‍යතා කියන එක වෙනස්. ඒ නිසා ඒ අදහසත් මේක තියාගන්න ව්‍යාපාරයක් යනු මිනිස් අවශ්‍යතා තෘප්තිමත් කෙරෙන ඕනෑම කටයුත්තක්. ඔවුන් උවමනා තමයි ඒ වෙනුවෙන් උත්පාදනය කරන්නේ. ඊළඟට ලාභ අපේක්ෂාවෙන්ම පමණක් නෙමෙයි ව්‍යාපාර සිදු කරන්නේ. මේ තව අදහසක් තියෙනවා. සමාජ සුබසාධනය අරමුණු කරගෙනත් ව්‍යාපාරයක් ක්‍රියාත්මක වෙන්න පුළුවන්. එහෙනම් ව්‍යාපාරයකට අරමුණු දෙකක් ප්‍රධාන වශයෙන් තියෙන්න පුළුවන්. මොනවද? එකක් ලාභ අපේක්ෂාවෙන් ගනුදෙනු කරුවන් වෙත යම් භාණ්ඩ හෝ සේවා නිෂ්පාදිතයක් සැපයීම. එතකොට මූලික අපේක්ෂාව ලාභය. ලාභ අපේක්ෂා නොකරන සමාජ සුබසාධනය අපේක්ෂා කරන ව්‍යාපාර තියෙන්නත් පුළුවන්. එතකොට ඒක දෙවෙනි පැත්ත. දැන් ලෝකයේ එක්සත් ජාතීන්ගේ සංවිධානය ගත්තොත් ලාභ අරමුණු තොර සුබසාධනය world welfare මුළු සමස්ත ලෝකයේම සුබසාධනය අරමුණු කරගෙන තමයි ක්‍රියාත්මක වෙන්නේ. එනිසා මේ දෙකම සුළු පරිමාණ, මධ්‍ය පරිමාණ, මහා පරිමාණ, ජාත්‍යන්තර ව්‍යාපාර, ගෝලීය ව්‍යාපාර මේ ඕනෑම තලයක ක්‍රියාත්මක වෙන්න පුළුවන්. මේ අරමුණු දෙක හෝ මේ අරමුණු දෙකම එකතු වෙලා සමන්විත ව්‍යාපාර. ඊළඟට හිස්තැනක් තියෙනවා ළමයි නැවත අපිට ඒක පුරව ගන්න තියෙනවා ටියුට් එකේ බලන්න. එතනට මෙහෙම ලියා ගන්න මුලින්ම. ඊට පස්සේ මම පැහැදිලි කරන්නම්. වර්තමානයේ පවතින ව්‍යාපාරවල බිහිවීම මේ හිස්තැනට ලියා ගන්න. තිත්පේලි 5ක් තියෙනවා. වර්තමානයේ පවතින ව්‍යාපාරවල බිහිවීම ක්ෂණිකව සිදු වූවක් නොවන අතර එය ක්‍රමික විකාශනයක ප්‍රතිඵලයකි. මුල් යුගයේදී මිනිසුන් ස්වයංපෝෂිත අර්ථක්‍රමයක් තුල තමාට අවශ්‍ය දේ තමා විසින්ම නිපදවා ගත්හ. ස්වයංපෝෂිත අර්ථක්‍රමයක් තුල තමාට අවශ්‍ය දේ තමා විසින්ම නිපදවා ගත්හ. අපිට අවශ්‍ය සියලු දේ අපිම හදාගත්තා. ස්වයංපෝෂී යුගය. ඍජු නිෂ්පාදනය කියලත් අපි මේකට කිව්වා. එසේ
තමාට අවශ්‍ය දේ තමා විසින්ම නිපදවා ගැනීම ඍජු නිෂ්පාදනයයි. එසේ තමාට අවශ්‍ය සියලු දේ තමා විසින්ම නිෂ්පාදනය කර ගැනීම ඍජු නිෂ්පාදනයයි. දැන් මේක තිබුණේ ගල් ගුහාවේ හිටපු ගල් වැද්දෝ ගාව. ඔන්න හරි ලස්සන කතාවක් දැන් මට මතක් වෙනවා රස කතාවක්. දැන් ගල් ගුහාවේ හිටපු ගල් වැද්දාට තිබුණේ බොහොම සීමිත අවශ්‍යතා ටිකක් නේ. ඌට ඉන්න ගල් ගුහාවක් තිබුණා. කන්න අලයක් හාරලා ගහක කොළ ටිකක් කඩාගෙන සතෙක් දඩයම් කරලා ඌව මරාගෙන ගල් තලාවක තියලා ඌව පුලුස්සගෙන කාලා ජීවත් වුණා. අහල පහල ගඟක් තිබුණා, ඇලක් දොලක් තිබුණා, ජල අවශ්‍යතාව සම්පූර්ණ කරගත්තා. අර මරපු සතාගේ හැම පුච්චලා ඒකෙන්ම ඇඳුමක් හදලා විලි වසා ගත්තා, නැත්නම් ගස්වල කොළාතු ඇඳලා විලි වසා ගත්තා. ඕක තමයි තීච්ච අවශ්‍යතා ටික. ආහාර, ඇඳුම්, නිවාස කියන මූලික අවශ්‍යතා ත්‍රිත්වයම පරිසරයෙන් ඉටු කරගත්තා. ඉතින් තමාට අවශ්‍ය සියලු දේ තමාටම නිෂ්පාදනය කරගන්න පුළුවන් වටපිටාවක තමයි ගල් වැද්දෝ ජීවත් වුනේ. ඔන්න ඍජු නිෂ්පාදනය. අපිට අවශ්‍ය සියලු දේ අපිම නිෂ්පාදනය කරගත්තා. හැබැයි කල් යනකොට මොකද වුනේ? මේ ගල් වැද්දෝ නිකන් හිටියේ නෑ. තම වර්ගයා බෝ කෙරුවා. ප්‍රජනන කාර්යය නිරත වීම සත්තුන්ගේ ස්වરૂපය. අපිත් සත්තුනේ. තම වර්ගයා බෝ කරනකොට ජනගහනය වැඩි වෙන්න පටන් ගත්තා. දැන් වැඩි වැඩියෙන් ගල් ගුහා ඕන වෙන්න පටන් ගත්තා. වැඩි වැඩියෙන් දඩමස් ඕන වෙන්න පටන් ගත්තා. වැඩි වැඩියෙන් කොලාතු ඕන වෙන්න පටන් ගත්තා. සත්තුන්ගේ හම් ඕන වෙන්න පටන් ගත්තා. මෙහෙම පිරිස වැඩි වෙනකොට මේ එකිනෙකා පාලනය කරන්න නීති රීති අවශ්‍ය වුණා. ඔන්න ලෝකෙට නීතිය බිහි වුණා. ඊළඟට මේගොල්ලෝ එක එක මතවාද දරමින් දේශපාලනය පටන් ගත්තා. ලෙඩ වුණාම බෙහෙත් කරන්න වෛද්‍ය ක්‍රම හොයාගන්න පටන් ගත්තා. කැලෑව කොටස් කරලා මේක ඕගොල්ලන්ගේ ගෝත්‍රයට මේක අපේ ගෝත්‍රයට ආදී වශයෙන් ටික ටික බෙදා ගන්න පටන් ගත්තා. ඔහොම තමයි ලෝකෙ විෂයන් පටන් ගත්තේ. ඒ නිසා ළමයි අපි ආපස්සට ගියොත් අපි අද ඉගෙන ගන්න හැම විෂයකම මුදුන් මුල තියෙන ගල් ගුහාවේ. වෛද්‍ය විද්‍යාව පටන් ගන්න ගල් වැද්දන්ගෙන්. දේශපාලන විද්‍යාව පටන් ගන්න ගල් ගුහාවෙන් ගල් වැද්දන්ගෙන්. අපේ කොමර්ස් පටන් ගන්නෙත් ගල් ගුහාවෙන් ගල් වැද්දාගෙන්. අන්නේ පළවෙනි යුගයේ තමයි දැන් මේ හිස් තැනට ඕගොල්ලෝ ලියාගත්තේ තමාට අවශ්‍ය සියලු දේ තමා විසින්ම නිෂ්පාදනය කරගත් ඍජු නිෂ්පාදන යුගය කියලා. හැබැයි මෙහෙම ජනගහනය වැඩි වෙලා අර ගල් වැද්දාගේ අවශ්‍යතා සංකීර්ණ වෙනකොට මේගොල්ලෝ කරන්න පුළුවන් හැමදේම වෙනුවට තමාට හොඳින්ම කරන්න පුළුවන් එක දෙයක් කරන්න පුරුදු වුණා. ඒක තමයි පුද්ගල විශේෂීකරණය කියලා කියන්නේ. දැන් ඔබ මේ වචනේ මෙතන දකිනවා පුද්ගල විශේෂීකරණය, personal specialization. දැන් මමත් කරන්නේ ඒකනේ. මේ ලෝකේ තියෙන හැම විෂයක්ම උගන්වන්න මම දන්නේ නැහැ. මම දන්න විෂය මම උගන්වනවා. අන්න මම විශේෂීකරණය වෙලා තියෙනවා යම් විෂයක් ඉගෙනවීම සඳහා. ඒකම තමයි ගල් වැද්දටත් උනේ. ඉස්සර ඒගොල්ලෝ වගාදිගාත් කෙරුවා, සත්තුත් මැරුවා, ඇඳුම් හැදුවා, ඊළඟට කෘෂි කර්මාන්තය නිරත වුණා, ජල කළමනාකරණය මේ ඔක්කොම කරපු උදවිය දැන් තමාට වඩාත් හොඳින් කරන්න පුළුවන් කාර්යයට පමණක් යොමු වුණා. එතකොට මොකද වෙන්නේ? එහි ප්‍රතිඵලයක් ලෙස අතිරික්තයක් බිහි වෙන්න පටන් ගත්තා. නිෂ්පාදන අතිරික්තයක්. දැන් මම වගා කරනවා. ඒ වගා කරන ප්‍රමාණය මට වැඩි. මගේ අවශ්‍යතා ඉක්මවා මම දැන් නිෂ්පාදනයක් බිහි කරනවා. මේ අතිරික්තය එකිනෙකා අතර හුවමාරු කරගන්න පටන් ගත්තා. මේ හුවමාරුව තමයි භාණ්ඩ හුවමාරුව හෙවත් බාටර් ක්‍රමය කියලා අපි කියන්නේ. ඔන්න දෙවෙනි යුගය. ඒක තමයි වක්‍ර නිෂ්පාදනය කියන්නේ. ඍජු නිෂ්පාදනයේ දෙවන යුගයේ වක්‍ර නිෂ්පාදනය. මොකක්ද වක්‍ර නිෂ්පාදනයේදී සිදු වුණේ? පුද්ගල විශේෂීකරණය මත බිහි වූ අතිරික්ත නිෂ්පාදනය එකිනෙකා අතර හුවමාරු කරගන්න ගියා. ඒ කාලේ මුදල් කියලා જાතියක් ලෝකෙ තිබුණේ නෑ ළමයි. ඒ නිසා භාණ්ඩයකට භාණ්ඩයක් ඍජුව හුවමාරු කරගත්තා. මේ තියෙන්නේ භාණ්ඩයකට භාණ්ඩයක්. මට හරක් ඕන නම් වීගෝනි 20ක් දීලා හරකෙක් ගත්තා. මට අවශ්‍ය කරනවා නම් අපි හිතමු යම්කිසි ධාන්‍ය වර්ගයක් ඒ ධාන්‍ය වර්ගය ගන්න මම මගේ ළඟ තියෙන්නේ මොනවද දෙන්න. දැන් මට සපත්තු කුට්ටමක් ඕන කියමු. වීගෝනි 2ක් දීලා සපත්තු කුට්ටම ගත්තා. අන්න ඍජුව භාණ්ඩයකට භාණ්ඩයක් වුමාරුණා. දැන් මුදල් නැහැ. ඒක තමයි විස්තරය කියන්නේ. මෙහෙම බාටර් ක්‍රමයට යනකොට දුෂ්කරතා රාශියක් පැන නැගුණා. බාටර් ක්‍රමයේ දුෂ්කරතා. මොකද මුදල් භාවිත නොකිරීම නිසා.
ඕලෙවල් වලට ඕගොල්ලෝ ඉගෙනගෙන නැති මේ දුෂ්කරතා නිශ්චිත හුවමාරු අනුපාතයක් නැහැ. වටිනාකම තක්සේරු වෙන්නේ නැහැ. අනිත් පැත්තෙන් කල් තබා ගැනීමේ ප්‍රශ්න, ප්‍රවාහනයේ ප්‍රශ්න නේද? ද්වික සමපාතයක් නැහැ. ප්‍රධානම දුෂ්කරතාව ඒක. අංක 1ට කියවෙන්න ඕනේ ඒක. අවශ්‍යතා අතර ද්වික සමපාතයක් ඇති නොවීම. දැන් මට හරක් ඕන වෙන වෙලාවට මගේ යාළුවට වීත් ඕන වෙන්න ඕන. එතකොට තමයි හරකට වී මාරු කරගන්න පුළුවන් වෙන්නේ. ද්වික සමපාතයක් ගැළපීම හැම විටම සමාන වෙන්නේ නැහැ. මෙහෙම බාටර් ක්‍රමයේ දුෂ්කරතා පැවතිච්ච නිසා ඒ දුෂ්කරතා දුරු කරන්න ඊළඟට මොකද්ද වෙන්නේ? තුන්වෙනි යුගය වාණිජ්‍ය විකාශනය තුල මුදල් භාවිත කිරීම ආරම්භ කරන්න පටන් ගත්තා. මුදල් කියන එක අපි ඉස්සරහ පාඩමකදී උගන්වනවා. සිලබස් එකේ පාඩමක් තියෙනවා. බාටර් ක්‍රමයේ පැවති දුෂ්කරතා නැති කරන්න අතරමැදි මාධ්‍යයක් ලෙස මුදල් භාවිතයට පැමිණියා. හුවමාරු මාධ්‍යයක්, විනිමය මාධ්‍යයක් හැටියට. ඒත් මුදල් භාවිතයට පැමිණීමත් එක්ක ලෝකයේ දිශානතිය වෙනස් වුණා. ඒකනේ අර සින්දුවකුත් තියෙන සල්ලි මැව්වේ කවුද දෙයියනේ කියලා. වාණිජ්‍ය සම්පූර්ණයෙන් වෙනස් වුණා මුදල් භාවිතයට පැමිණීමත් එක්ක. උපකාරක සේවා බිහිවීම පටන් ගත්තා. 18 වෙනි සියවසේ කාර්මික විප්ලවය සිදු වුණා. ඊට පස්සේ තොරතුරු තාක්ෂණ විප්ලවය සිදු වුණා. දැනුම් විප්ලවය සිදු වුණා. ඒ අනුව අපි අද ඉන්නේ දැනුම් යුගයක. දැන් මේක මෙහෙම එක යට එක ලිව්වොත් මතක් කරන්න පුළුවන්ද කොතනින්ද පටන් ගන්නෙ? ඍජු නිෂ්පාදනය. ඊළඟට බාටර් ක්‍රමය. ඊළඟට මුදල් භාවිතය. ඊළඟට කාර්මික විප්ලවය. ඊළඟට තොරතුරු තාක්ෂණ විප්ලවය, දැනුම් විප්ලවය. දැන් අද අපි ඉන්නේ දැනුම් ආර්ථිකයක. දැනුම් යුගයක. දැනුම නිෂ්පාදන සාධකයක් වෙන යුගයක. ඉදිරියට අපිට අත්විඳින්න ලැබෙයි කියලා අපි විශ්වාස කරනවා නැනෝ තාක්ෂණ යුගයක් ලෝකයට. නැනෝ ප්‍රොඩක්ට්ස් ඉදිරියට පැමිණෙයි. ඒ නැනෝ තාක්ෂණයත් එක්කම අනිත් පැත්තෙන් අභ්‍යවකාශ යුගයකට ලෝකය යයි කියලා අපි විශ්වාස කරනවා. ඒක නිසා ළමයි මේ තව අවුරුදු 20කින් 30කින් වැකේෂන් එකක් ගත කරන්න අපිට හඳේ තියෙන හොටෙල් එකකට හරි අඟහරු ග්‍රහයා මත තියෙන රෙස්ටොරන්ට් එකකට හරි යන්න පුළුවන් වෙන්නත් පුළුවන්. අභ්‍යවකාශ යුගයක් එනවා. දැන් අපි නම් අඟහරුගෙන් අපිට අපල තියෙනද බල හිටියා. නමුත් NASA ආයතනයේ අඟහරු මත වතුර තියෙනවද ජීවය පවත්වාගෙන යන්න පුළුවන්ද කියලා පරීක්ෂණ කෙරුවා. ඒ අනුව මේ අභ්‍යවකාශ යුගයකට ලෝකය එළඹෙයි කියලා විශ්වාස කරනවා. නැනෝ තාක්ෂණ යුගයත් එක්ක. ඉතින් අර යුගවලින් වැඩිපුර කතා කරන්න ඕන යුගයක් තමයි මේ කාර්මික විප්ලවය සිදු වූ යුගය. විශේෂයෙන් එහි ප්‍රතිඵල විවිධ ක්ෂේත්‍රවලට ඇති වෙච්ච. මේ කාර්මික විප්ලවය කියන්නේ යුද්ධයක් නෙමෙයි. මොකද නැත්නම් විප්ලවය කියන වචන නිසා ළමයි එහෙම හිතන්න පුළුවන්. කර්මාන්ත ක්ෂේත්‍රයේ ඇති වෙච්ච ශීඝ්‍ර පිබිදීම කාර්මික විප්ලවය. මේක උනේ මේ වාෂ්ප එන්ජිම සොයා ගැනීමත් එක්ක. ස්ටීම් එන්ජින් එක. වාෂ්ප එන්ජිම ලෝකයට සොයා ගැනීමත් එක්ක අත්‍යන්ත්‍ර විදිහට ක්‍රියාත්මක වෙච්ච යන්ත්‍ර බලවේග යන්ත්‍ර වෙන්න පටන් ගත්තා. ඒක ජල වාෂ්ප වෙන්න පුළුවන් ගල් අඟුරු දහනයෙන්, දර දහනයෙන්, පස්සේ කාලෙක ඉන්ධන දහනයෙන් වාෂ්ප එන්ජිම නිෂ්පාදනය වුණා. අර අත්‍යන්ත්‍ර බලවේග යන්ත්‍ර වුණා ගෘහ කර්මාන්ත මහා පරිමාණ කර්මාන්ත බවට පත් වුණා. වෙනදා ගෙදර පවත්වාගෙන ගිහිපු නිෂ්පාදනය දැන් වෙනම කර්මාන්ත ශාලාවකට ගත්තා. ඒ අනුව ගෘහ කර්මාන්ත මහා පරිමාණ කර්මාන්ත වුණා. මහා පරිමාණයෙන් නිෂ්පාදනය වෙන්න පටන් ගත්තා. මාස් ප්‍රොඩක්ෂන්. ඒවා මාස් ඩිස්ට්‍රිබියුෂන් මහා පරිමාණයෙන් ලෝකයේ පුරා නැව්වලින් නාවික පරිවහනය හරහා බෙදා හරින්න පටන් ගත්තා. නව නිෂ්පාදන ලෝකයට බුහු වුණා. ගම නගරය වෙන් වෙන්න පටන් ගත්තා. ගෙදරින් ගැලවිලා ව්‍යාපාර කර්මාන්තයට ගියා. මිනිස්සු ගමෙන් කර්මාන්තවල වැඩ කරන්න වෙනම කාර්මික නගරවලට පැමිණියා. යුරෝපයේ ඇවිල්ලා ගම නගරය සංස්කෘතීන් දෙකක් බවට පත් වුණා. මෙන්න කාර්මික විප්ලවය නිසා ලෝකයේ දිශානතිය වෙනස් වෙන්න පටන් ගත්තා. ඒ නිසා බලවේග යන්ත්‍ර බිහිවීම වාෂ්ප එන්ජිමත් එක්ක අත්‍යන්ත්‍ර වෙනස් වීම ගෘහ කර්මාන්ත මහා පරිමාණ කර්මාන්ත වීම දැවැන්ත නිෂ්පාදන කර්මාන්ත ශාලා බිහිවීම මේ ඔක්කොමත් එක්ක ලෝකයේ වාණිජ්‍ය ක්ෂේත්‍රයේ වෙනස් වීම ඇති වෙන්න පටන් ගත්තා. ඔන්න ඒක නිසා අපි ටියුට් එකේ මෙතන මේ යුරෝපීය රටවල පැතිර ගිය කාර්මික විප්ලවය ගැන 18 වෙනි සියවසේ අගභාගයේ
වැඩිපුර කතා කරනවා ඉස්සරහට ඒකේ විවිධ ප්‍රතිඵලත් එක්ක. නිෂ්පාදන ශාස්ත්‍රයේ ප්‍රතිඵල තමයි මුලින්ම අපිට ලියා ගන්න තියෙන්නේ. කරුණු 6ක් තියෙනවා 3ක් දීලා තියෙනවා ඉතුරු 3 අපි ලියා ගමු. කාර්මික විප්ලවයෙන් නිෂ්පාදන ශාස්ත්‍රයට ඇතිවෙච්ච ප්‍රතිඵල. මෙහෙම ලියන්න පළවෙනි එක නිෂ්පාදන ක්‍රමය වෙනස් වීම. අංක 1 හිස් තැනට ලියන්න. නිෂ්පාදන ක්‍රමය වෙනස් වීම. එතනම ඉස්සරහ වරහණක් දාලා ඒ පළවෙනි පොයින්ට් එකටම ලියන්න ගෘහ කර්මාන්ත මහා පරිමාණ කම්හල් බවට පත්වීම. ගෘහ කර්මාන්ත ඒ කියන්නේ ගෙදර තිබිච්ච බිස්නස් එක ගෘහ කර්මාන්ත මහා පරිමාණ කම්හල් බවට පත්වීම. 1 ඊට දෙවෙනි පොයින්ට් එක ලියන්න 2 ශ්‍රම සූක්ෂම කර්මාන්ත ප්‍රාග්ධන සූක්ෂම කර්මාන්ත බවට වෙනස් වීම. ශ්‍රම සූක්ෂම කර්මාන්ත ප්‍රාග්ධන සූක්ෂම කර්මාන්ත බවට වෙනස් වීම. ශ්‍රම සූක්ෂම කියන්නේ ශ්‍රමය වැඩිපුර පාවිච්චි කරන කර්මාන්ත. ප්‍රාග්ධන සූක්ෂම කියන්නේ ප්‍රාග්ධනය යන්ත්‍ර සූත්‍ර සහ ප්‍රාග්ධනය වැඩිපුර පාවිච්චි කරන කර්මාන්ත. ශ්‍රම සූක්ෂම ඒවා ප්‍රාග්ධන සූක්ෂම වෙන්න පටන් ගත්තා. තුන්වෙනි පොයින්ට් එකට ලියන්න අත්‍යන්ත්‍ර වෙනුවට බලවේග යන්ත්‍ර භාවිතයට ගැනීම. අත්‍යන්ත්‍ර වෙනුවට බලවේග යන්ත්‍ර භාවිතයට ගැනීම. අත්‍යන්ත්‍ර වෙනුවට බලවේග යන්ත්‍ර භාවිතයට ගැනීම. ඉතුරු ඒවා තුන දීලා තියෙනවා. යන්ත්‍රෝපකරණ භාවිතය නිසා මහා පරිමාණ කර්මාන්ත බිහිවීම අන්න. mass scale production ශ්‍රම විභජනය හා විශේෂීකරණය ව්‍යාපාර කටයුතු වලට භාවිත කිරීම. භාවිත කිරීම. 6 වෙනි පොයින්ට් එකේ අඩුවක් තියෙනවා ටයිපිං වලදී ස්වයං පරිභෝජනය වෙනුවට මෙන්න මෙතන ඉඳලා ඊටු ටික ලියා ගන්න ළමයි ස්වයං පරිභෝජනය වෙනුවට වෙළඳපොළ උදෙසා නිෂ්පාදනය කිරීම. ඒ කියන්නේ මම නිෂ්පාදනය කරන්නේ දැන් මම වෙනුවෙන් නෙමෙයි. මාකට් එකට වෙළඳපොළට ස්වයං පරිභෝජනය වෙනුවට වෙළඳපොළ උදෙසා නිෂ්පාදනය කිරීම. මෙන්න මෙතන තව වචන දෙකක් ආවා ශ්‍රම විභජනය හා විශේෂීකරණය කියලා. අපි ඒක හිමින් සැර ඉදිරි පාඩමකදී බලමු මොකක්ද මේ දෙක කියලා. division of labor and specialization කියන එක ශ්‍රම විභජනය සහ විශේෂීකරණය. ඔන්න නිෂ්පාදන ක්ෂේත්‍රයේ සිදු වූ වෙනස්කම්. ඊළඟට අපිට බලන්න තියෙනවා වාණිජ ක්ෂේත්‍රයේ සිදු වූ වෙනස්කම් මොනවද කියන එක. එකෙත් පළවෙනි හිස්තැන් දෙක අපි පුරව ගමු. වාණිජ ක්ෂේත්‍රයේ සිදු වූ වෙනස්කම් 1 වෙළඳපොළ ප්‍රසාරණය වීම. වෙළඳපොළ ප්‍රසාරණය වීම ග්ලෝබල් මාකට් එකක් ඇති වෙන්න පටන් ගත්තා. ලෝකල් මාකට් එක ග්ලෝබල් මාකට් වුණා. 2 උපකාරක සේවාවන්හි ඇති වූ දියුණුව. ඒ කියන්නේ මුදල්, බැංකු, රක්ෂණය, sannivedanaya, ප්‍රවාහනය සහ ගබඩාකරණය. උපකාරක සේවාවන්හි ඇති වූ දියුණුව. දෙවෙනි පොයින්ට් එක. පළවෙනි එක වෙළඳපොළ ප්‍රසාරණය වීම, 2 උපකාරක සේවාවන්හි ඇති වූ දියුණුව. තුන්වෙනි එක දීලා තියෙන ප්‍රවාහන ක්‍රම වල ඇති වූ දියුණුව. තව 4කුත් ලියා ගන්න මෙන්න මේ මැද තියෙන පොඩි ඉඩේ මෙන්න මේ හරිය ලියා ගන්න 4. 4 වෙනි පොයින්ට් එක හරි වැදගත්. දේශීය වශයෙන් පැවති වෙළඳාම අන්තර්ජාතික වෙළඳාමක් බවට පත්වීම. දේශීය වශයෙන් පැවති වෙළඳාම අන්තර්ජාතික වෙළඳාමක් බවට පත්වීම. 4 වෙනි එක ලියා ගන්න අර ඩොමෙස්ටික් ට්‍රේඩ් කියන එක. දේශීය වෙළඳාම ඉන්ටර්නැෂනල් ට්‍රේඩ් ජාත්‍යන්තර වෙළඳාම බවට පත් වෙනවා කාර්මික විප්ලවය නිසා. ඒක ලියා ගන්න. ඊළඟ විස්තරෙත් හරි වැදගත්. 20 වන සියවසේ අගභාගය හා 21 වන සියවසේ ආරම්භයත් සමග විද්‍යුත් හා sannivedana තාක්ෂණයේ ඇති වූ තොරතුරු ආර්ථිකයේ හේතුවෙන් අන්න මම අර කලින් කියපු තොරතුරු තාක්ෂණයත් එක්ක ඇතිවෙච්ච තොරතුරු තාක්ෂණ විප්ලවය තමයි ඊළඟ යුගයේ බවට පත් වෙන්නේ. කාර්මික විප්ලවයට පස්සේ මොකක්ද දෙන්නේ? තොරතුරු තාක්ෂණ විප්ලවය. දැන් ඇත්තටම ළමයි ඔබටත් හිතෙනවා ඇති මෙහෙම
අන්තර්ජාලය හරහා ලෙක්චර්ස් කරනකොට පන්ති කරනකොට නේද? තොරතුරු තාක්ෂණයේ විප්ලවයක් තමයි කියලා. බැරි වෙලා හරි අන්තර්ජාලය හොයාගෙන තිබුණේ නැත්නම් අද කොහොම වෙයිද ලෝකය කියලා හිතන්න පුළුවන්. ලෝකයේ ගමන් මඟ වෙනස් කරේ නව නිෂ්පාදන. ඒකෙන් එකක් තමයි විදුලි බලය සොයා ගැනීම. ලෝකයට විදුලි බලය සොයාගත්තේ නැත්නම් අපි අද කොහේ ඉඳීවිද? ඒ වගේම ට්‍රාන්සිස්ටරය සොයා ගැනීම. ට්‍රාන්සිස්ටරය සොයාගත්තේ නැත්නම් මේ විදුලි උපකරණ නැහැ බොහොමයක් ඒවා. එහෙනම් අපි වැඩ කරන්නේ කොයි විදිහටද අද? හිතා ගන්න බෑ. කොහොම හරි වැඩ කරයි මේ විදිහට නෙමෙයි. විදුලි බලය සොයා ගැනීම, ට්‍රාන්සිස්ටරය සොයා ගැනීම, අන්තර්ජාල තාක්ෂණය සොයා ගැනීම. අන්තර්ජාලය සොයා ගැනීම. තොරතුරු තාක්ෂණ විප්ලවයේ පළවෙනි බල කණු මේ ආපස්සට ගියොත් එහෙම. ඒ නිසා 20 වන සියවසේ අගභාගය වෙනකොට අපි තොරතුරු සංනිවේදන තාක්ෂණයේ ඉහළටම ඇවිල්ලා එක විප්ලවයක් බවට පත් වුණා. ව්‍යාපාර කටයුතු සිදු කරන ආකාරය සීග්‍රයෙන් වෙනස් වෙන්න පටන් ගත්තා. කරුණු පහක් දීලා තියෙනවා. තොරතුරු තාක්ෂණ විප්ලවයත් එක්ක අපිට මොකද උනේ කියලා. එක වෙළඳපොළ ස්ථානයක් වෙනුවට වෙළඳපොළ අවකාශයක් බිහි වෙන්න පටන් ගත්තා. ඉස්සර තිබුණේ මාකට් ප්ලේස් එකක්. වෙළඳපොළ ස්ථානය මාකට් ප්ලේස් කියන එක. විකුණුම්කරුවන් සහ ගැනුම්කරුවන් භෞතිකව මුණ ගැහෙන තැන තමයි වෙළඳපොළ ස්ථානය. දැන් මම හවසට පොලේ ගියොත් එළවලු ගන්න අන්න පොළ කියන්නේ එළවලු වෙළෙන්දෝ ටික එතනට ඇවිල්ලා ඉන්නවා එළවලුත් අරගෙන මං වගේ පාරිභෝගිකයෝ යනවා ඒගොල්ලෝ ඉන්න එතනට කිරිබත්ගොඩ පොළට. දැන් මං ඉන්නේ කිරිබත්ගොඩ නිසා. ඒක වෙළඳපොළ ස්ථානය. ෆිසිකල් ලොකේෂන් එකක් තියෙනවා. ගැනුම්කරුවන් සහ විකුණුම්කරුවන් මුණ ගැසී හුවමාරු සම්බන්ධතා පවත්වන වෙළඳපොළ ස්ථානයක්. අද එහෙම එකක් නැහැ. ඕගොල්ලෝ සක්කයකට භෞතිකව ඇවිල්ලා නැහැ. ගෙදර ඉඳගෙන නැත්නම් වෙනත් පහසුකම් තියෙන තැනක ඉඳගෙන මේ දේශන අහනවා, ඉගෙන ගන්නවා. දැන් භෞතික ස්ථානය නෙමෙයි අවකාශය හැදිලා තියෙන ස්පේස් එක. Not the marketplace but the market space. වෙළඳපොළ අවකාශයක් සකස් වෙලා තියෙනවා අන්තර්ජාලය නිසා, තොරතුරු තාක්ෂණය නිසා නේද? දේශීය ව්‍යාපාර ගෝලීය ව්‍යාපාර බවට පත්වීම. ලංකාවේ ඉඳගෙන අපි ඉන්දියාවේ විශ්වවිද්‍යාලවලට උගන්වනවා. ඇමරිකාවේ ඉඳගෙන සමහරු අපේ රටේ දරුවන්ට උගන්වනවා. අපි පිට රටවල් වල දැන් ඔය අපි ඕඩර් කරලා ගෙන්න ගන්නේ Amazon වලින්, ඊළඟට Alibaba සමාගමේ වෙබ්සයිට්ස් වලින් අන්තර්ජාලය හරහා මිලදී ගැනීම සහ විකිණීම සිදු කරනවා. අපි අද Gmail පාවිච්චි කරනවා, Google පාවිච්චි කරනවා. ගෝලීය ව්‍යාපාරයක්. Google තමයි දෙන්න තියෙන පළවෙනිම නිදසුන ගෝලීය ව්‍යාපාර සඳහා. Apple, Facebook, Instagram, WhatsApp වගේ තොරතුරු තාක්ෂණය පදනම් කරගත්ත ව්‍යාපාර අතර ඉහළින්ම ඉන්න ගෝලීය ව්‍යාපාරය තමයි Google කියන්නේ. Google සමාගම. ඩිජිටල් ව්‍යාපාර හරහා ඩිජිටල් භාණ්ඩ, ඩිජිටල් ප්‍රොඩක්ට්ස් වෙළඳාම් වෙන්න පටන් ගත්තා. දැන් මේ ටියුට් එක ෆිසිකලි දෙන එක ක්‍රමයක්, අනිත් එක මෙහෙම ඩිජිටල් කොපි එකක් දෙන්න පුළුවන් PDF ෆයිල් එකක්. ඒක තව ක්‍රමයක්. ඩිජිටල් ප්‍රොඩක්ට්ස්. දැන් මේ ඔබ නරඹන වීඩියෝ රෙකෝඩින් එක, වීඩියෝ අපි උගන්නන එක ඩිජිටල් ප්‍රොඩක්ට් එකක්. digitally we save it in computers. ඩිජිටල් ප්‍රොඩක්ට්ස් වැඩියෙන් බිහි වෙන්න පටන් ගත්තා. මම සරලම උදාහරණ කිව්වේ. විද්‍යුත් මුදල්, e-money, භෞතිකව මුදල් භාවිත කරනවා වෙනුවට විද්‍යුත් මුදල් භාවිත කරන්න පටන් ගත්තා. ඒක ඩෙබිට් කාඩ් එකෙන්, ක්‍රෙඩිට් කාඩ් එකෙන් පටන් අරගෙන විද්‍යුත් මුදල් පසුම්බිය කියන තැනට ඇවිල්ලා අද මොනවත් නැතුව අපි ජංගම දුරකථනයෙන් මුදල් හුවමාරු කරන තත්ත්වයට පත් වෙලා තියෙනවා. හැම වාණිජ බැංකුවක්ම, වාණිජ නොවන බැංකුවක්ම පාරිභෝගිකයන්ට ඇප් එකක් දීලා තියෙනවා. දැන් මම People's Bank එකේ කස්ටමර් කෙනෙක්. මට තියෙනවා People's Wave ඇප් එක. ලයිට් බිල් ගෙවන ඒවා, වතුර බිල් ගෙවන ඒවා, මුදල් ට්‍රාන්ස්ෆර් කරන ඒවා, ඊළඟට ඉන්ෂුරන්ස් ගෙවන ඒවා, පෙට්‍රල් ගැහුවාම කාඩ් එකෙන් ගෙවන ඒවා, ෆුඩ් සිටියට ගිහිල්ලා බඩු ගන්න ඒවා, මේ හැමතැනදීම අපි භෞතිකව මුදල් පාවිච්චි කරන්නේ නැතුව එක්කෝ ඩෙබිට් කාඩ් එක, ඒකත් අද චිප් එකත් එක්ක එන කාඩ් එක බවට පත් වෙලා තියෙනවා. ඊළඟට විද්‍යුත් මුදල් පසුම්බිය. එහෙම නැත්නම් පිට රටවල් වලට ගෙවීම් කටයුතු සිදු කිරීම සඳහා පවා අපිට වෙබ් කාඩ් ක්‍රමය ඇවිල්ලා තියෙනවා. ඔක්කොම මොනවද මේ? විද්‍යුත් මුදල්. අන්තිම පොයින්ට් එක, විද්‍යුත් ව්‍යාපාර හා විද්‍යුත් වාණිජ්‍ය වගේ සංකල්ප බිහි වෙන්න පටන් ගත්තා.
e-business, e-commerce කියන එක. e-business and e-commerce විද්‍යුත් ව්‍යාපාර සහ විද්‍යුත් වාණිජ්‍ය කියන සංකල්ප බිහි වෙන්න පටන් ගත්තා. හරිනේ? එහෙමනම් ඔන්න තොරතුරු තාක්ෂණයත් විප්ලවයක් වුණා කාර්මික විප්ලවයෙන් පස්සේ. අපි දැන් අද මේ කොරෝනා වසංගතය තුල මේ තොරතුරු තාක්ෂණය සහ මේ ඩිජිටල් බිස්නස් කියන එක හොඳින්ම අත්විඳිනවා. ඊට පස්සේ රූප සටහනක් තියෙනවා ළමයි ටියුට් එකේ බලන්න ව්‍යාපාර බෙදෙන හැටි. ව්‍යාපාරය කියන එක දෙකට බෙදන්න පුළුවන්. කර්මාන්ත සහ වාණිජ්‍ය එකතු වුනහම තමයි ව්‍යාපාර සකස් වෙන්නේ. වාණිජ්‍ය නැවත කොටස් දෙකකට බෙදෙනවා වෙළඳාම සහ උපකාරක සේවා කියලා. මෙහෙම උපකාරක සේවා ඔබට පුළුවන් අපි දන්න ටික මෙතනින් පෝලිං ගස්ස ගන්න උපකාරක සේවා 5ක් 6ක් විතර බැංකු මූල්‍ය රක්ෂණය ප්‍රවාහනය sannivedanaya සහ ගබඩාකරණය තව එකක් දාන්න පුළුවන්. උපකාරක සේවා. හරිනේ? ඊළඟට වෙළඳාම පැත්තට මොනවද දාන්න පුළුවන්? වෙළඳාම බෙදන්න පුළුවන් දෙකට දේශීය වෙළඳාම සහ විදේශීය වෙළඳාම කියලා. නේ? දේශීය වෙළඳාම විදේශීය වෙළඳාම. ආපහු ඕනනම් දේශීය වෙළඳාම බෙදන්න පුළුවන් තොග වෙළඳාම සහ සිල්ලර වෙළඳාම කියලා. ඒවා නිකන් මතක තියාගන්න අපි ඉස්සරහ පාඩම් වල ගැඹුරින් සාකච්ඡා කරනවා වෙළඳාම බෙදෙන හැටි සහ උපකාරක සේවා බෙදෙන හැටි වෙනම පාඩම් හැටියට. දැනට ටියුට් එකේ අවශ්‍ය නම් එක සටහනක් දාගන්න. දේශීය වෙළඳාම තොග වෙළඳාම සහ සිල්ලර වෙළඳාම විදිහට විදේශීය වෙළඳාම ආනයන අපනයන ප්‍රතිඅපනයන සහ අන්තරාල වෙළඳාම විදිහට බෙදන්න පුළුවන්. මේ පැත්ත තව ටියුට් එකේ ඉඩ තියෙනවා නම් ඔයගලන්ට පුළුවන් එහෙම පොඩි සටහනක් දාගන්න. එතකොට හොඳ දෙබෙදුම් සූචියක් තියෙනවා. පාඩම් කරගෙන යනකොට හරි ලේසි. ව්‍යාපාර කොටස් දෙකකට කැඩෙනවා කර්මාන්ත සහ වාණිජ්‍ය. වාණිජ්‍ය තමයි මෙහෙම බෙදීගෙන පල්ලෙහාට එන්නේ. O level කොමර්ස් කරපු දරුවන්ට මතක් වේ O level සිලබස් එකේ උගන්වනවා වාණිජ්‍ය විකාශනය කියලා උපමාතෘකාවක්. මෙන්න මේ කොටස තමයි උගන්වන්නේ. මම දැන් මේ කියපු කැලලත් එක්ක ඒ කොටස තමයි එතන උගන්වන්නේ. හොඳයි. ඒ ටික එහෙම සාකච්ඡා කරලා අපිට පුළුවන් ඊට පස්සේ තව ලොකු කොටසකට යන්න විධිමත් ව්‍යාපාරයක ගති ලක්ෂණ ගැන කතා කරන්න. දැන් පටන් ගන්නකොට පළවෙනි පිටුවේදීම මම කිව්වා මේ ටියුට් එකේ විධිමත් ව්‍යාපාරක් තියෙනවා අවිධිමත් ව්‍යාපාරක් තියෙනවා. දැන් මේ කියන්නේ විධිමත් ව්‍යාපාර ගැන. අපි ගොඩක් වෙලාවට කොමර්ස් ඉගෙනගෙන AAT කරලා accountants ලා වෙලා managers ලා වෙලා කවදා හරි දවසක මේ දරුවෝ විධිමත් ව්‍යාපාර කළමනාකරණය කරන්න යන්නේ. එහෙනම් මොනවද විධිමත් ව්‍යාපාරයක ලක්ෂණ? කිහිපයක් දීලා තියෙනවා ටියුට් එකේ ලක්ෂණ 6ක් 7ක් අපි බලමු. පළවෙනි හිස්තැනට ලියා ගන්න ආර්ථික කටයුත්තක් වීම. ඒ කියන්නේ ආර්ථික අරමුණු සමූහයක් තියෙනවා කියන එක. ආර්ථිකේවා. ආර්ථික කටයුත්තක් වීම. ඒ නිසා ඕනම සංවිධානයක් ආර්ථික ඒකකයක් ආර්ථික අරමුණු තියෙන නිසා. පළවෙනි හිස්තැනට ලියන්න විධිමත් ව්‍යාපාරයක් ආර්ථික කටයුත්තක්. ඒක ලාභ අරමුණු වෙන්නත් පුළුවන් සුබ සාධනයේ අරමුණු වෙන්නත් පුළුවන්. නමුත් ඇයි ආර්ථික කටයුත්තක් කියලා කියන්නේ සීමිත සම්පත් භාවිත කරන නිසා. සීමිත සම්පත් භාවිත කරන නිසා. විකල්ප ප්‍රයෝජන සහිත සීමිත සම්පත් ආර්ථික විද්‍යාවෙන් කිව්වොත් ඒවා භාවිත කරන නිසා. පළවෙනි හිස්තැන ආර්ථික කටයුත්තක් වීම. 2 මිලදී ගැනීම විකිණීම හෝ හුවමාරුවක් වීම. එතන හිස්තැනට ලියන්න දෙවන හිස්තැනට මිලදී ගැනීම කමා විකිණීම හෝ හුවමාරුවක් වීම. එක බයින් ඇන් සෙලින් විකිණීම සහ මිලදී ගැනීම. ව්‍යාපාරයක මේක සිදු වෙන්න පුළුවන්. ඒකටනේ අපි වෙළඳාම කියලා කියන්නේ. බයින් ඇන් සෙලින්. එහෙම නැත්නම් නිෂ්පාදනයක් වෙන්නත් පුළුවන්. ඒ ගැනත් ඉස්සරහට දාලා තියෙනවා. තුන්වෙනි හිස්තැනට ලියනවා අඛණ්ඩ ක්‍රියාවලියක් වීම. 3 අංක 3ට ලියන්න අඛණ්ඩ ක්‍රියාවලියක් වීම. එකපාරක් කළා නවත්තන එකක් නෙමෙයි. ඒක නිෂ්පාදනය සහ බෙදා හැරීම පිළිබඳ අඛණ්ඩ ක්‍රියාවලියක්. ලාභයේ මතම නෙමේ සිය අරමුණු රඳා පවතින විවිධ ප්‍රතිලාභ සමාජ සුබ සාධනය ඒ සියල්ල මත යන අඛණ්ඩ ක්‍රියාවලියක්.
ව්‍යාපාරවලට සමහර මාස සමහර අවුරුදු තියෙනවා ලාභ නැහැ. හැබැයි බිස්නස් එක දුවනවා වෙන ක්‍රම වලින්. මොකද වෙනත් ප්‍රතිලාභ අයිතිකරුවන් අපේක්ෂා කරනවා. ඒක ස්වයං තෘප්තිය වෙන්න පුළුවන්, නව නිෂ්පාදන වෙන්න පුළුවන්. වෙනත් ප්‍රතිලාභ අයිතිකරු අපේක්ෂා කරනවා. ඒතර ලාභයම නොවේ. හරිනේ? ඔන්න තුන්වෙනි පොයින්ට් එක. හතරවෙනි හිස්තැනට ලියන්න ප්‍රතිලාභයෙන් හෝ ලාභයෙන් අභිප්‍රේරණය වීම. ඒ ලාභ අරමුණු කරගත් සංවිධාන සඳහා ව්‍යාපාරයක සාර්ථක අසාර්ථකභාවය පෙන්නුම් කරන මූලික ලක්ෂණයක්, මූලික දර්ශකයක්, එක ප්‍රාථමික ඉලක්කයක් ලාභ. ලාභය කියලා කියන එක. හරිනේ? එතකොට ලාභ ප්‍රාථමික ඉලක්කයක්. බලන්න වචනේ ප්‍රාථමිකමේ ප්‍රාථමික. එන ඊට වඩා තව දේවල් තියෙන්න පුළුවන්. අපි කොමර්ස් වල කතා කරනවා 3 P's ගැන. P අකුරෙන් පටන් ගන්න සංකල්ප තුනක් ගැන 3 P's. ප්‍රාථමිකම එක තමයි profit. ඔය කිව්වේ ලාභය. ප්‍රාථමිකම සංකල්ප, ප්‍රාථමිකම ඉලක්කය profit එක. ඒක නැත්තම් ලාභ අරමුණු කරගත් ව්‍යාපාරයකට යන්න බෑ. දෙක people. එකත් පටන් ගන්න P අකුරෙන්නේ. 3 planet. අන්න තිරසර බව. planet කියන්නේ අපේ පරිසරය අර්ථවත් කරන වචනය. planet. profit, people, planet 3 P's. ගැන අපි සාකච්ඡා කරනවා. ඒ අනුව බලන්න මෙන්න profit කියන එක තමයි ප්‍රාථමිකම ඉලක්කය බාටපත් වෙන්නේ. ප්‍රාථමිකම ඉලක්කය. ලාභ අරමුණු කරගත් ආයතනයකට profit නැත්නම් people කියන්නේ සේවක මණ්ඩලයේ අයිතිකරුවෝ කස්ටමර්ස්ලා සියලු දෙනා. ඒගොල්ලෝ රැක ගන්න විදිහක් නැහැ. planet කියන්නේ පරිසරය, සමාජයේ සංස්කෘතිය, තිරසර බව. ඒවා ගැන කතා කරන්න විදිහක් නැහැ. ඒ නිසා profit, people, planet කියන 3 P's වලින් ප්‍රාථමික ඉලක්කය තමයි ලාභ අරමුණු කරගත් ව්‍යාපාරයක ලාභය. ඒකෙන් අභිප්‍රේරණය වෙනවා. පස්වෙනි එක හයවෙනි එක දීලා තියෙනවා අවදානමක් සහ අවිනිශ්චිතතාවක් පැවතීම. දැක්කනේ? සෑම ව්‍යාපාර කටයුත්තකම අවදානමක් තියෙනවා. අවදානමක් නැති ව්‍යාපාර කටයුත්තක් නැහැ. සරලව කිව්වොත් මොකද්ද මේ අවදානම කියන්නේ? අවිනිශ්චිතභාවය. අපිට පුරෝකථනය කරන්න බෑ අනාගත තත්ත්වයන්. ඒක නයිසර්ගික අනිවාර්යෙන් මුහුණ දෙන්න සිදුවන දෙයක් ඕනම ව්‍යාපාරයක. ඒක අභ්‍යන්තර බාහිර ව්‍යාපාර පරිසරය ඇති වෙන තත්ත්වයන් වෙන්න පුළුවන්. සාර්ව බලවේගවල ක්‍රියාකාරීත්වය වෙන්න පුළුවන්. දැන් මේ කොරෝනා වගේ ගෝලීය වසංගතයක්. එතකොට ව්‍යාපාර මොනවද කරන්න ඕන? විධිමත් ව්‍යාපාර. මේ අවදානම සහ අවිනිශ්චිතතාවට මුහුණ දෙමින් ඒ තුලින්ම උපාය මාර්ගික වාසි ළඟා කර ගැනීමට අවශ්‍ය උපාය මාර්ග සකස් කිරීම. ඊළඟ එක තමයි නිර්මාණශීලී බව. උවමනා නිර්මාණය කිරීම හෙවත් නිර්මාණශීලී බව. නවෝත්පාදනයන්. වෙනස් වන ව්‍යාපාර පරිසරයට අනුගත වෙන්න නම් ඕනම ආයතනයක ලයිෆ් බ්ලඩ් එක තමයි, ජීව රුධිරය තමයි නව්‍යතා සම්පාදනය කිරීම කියලා කියන්නේ. ඕනම ආයතනයකට. ලෝකය වෙනස් වෙනවා, මිනිස්සු වෙනස් වෙනවා. පාරිභෝගිකය වෙනස් වෙනවා. වෙනස් වෙන ලෝකයට කාලයට අනුවර්තනය වෙන්න නම් හැම ආයතනයක්ම නව්‍යතා බිහි කරන්නට අවශ්‍යයි. ඒ නව්‍යතා පාරිභෝගිකයෝ වැළඳගත්තද? වෙළඳපොලේ හරියට ස්ථාපිත වුණාද? මේ සියල්ල ව්‍යාපාරයක තව ලක්ෂණයක් බවට පත් වෙනවා විධිමත් ව්‍යාපාරයක. බොහෝ විධිමත් ව්‍යාපාරවල පර්යේෂණ සහ සංවර්ධන කටයුතු සඳහා වෙනම ඒකක පිහිටවලා තියෙනවා රිසර්ච් ඇන්ඩ් ඩිවෙලොප්මන්ට් වලට. ඒවයි නිරන්තර පර්යේෂණ සිදු කරනවා. නව්‍යතා සම්පාදනයට අවශ්‍ය මූලාශ්‍ර දැනුම සපයා දෙනවා. අදහස් ජනිත කරනවා. රිසර්ච් ඇන්ඩ් ඩිවෙලොප්මන්ට් වලින් පර්යේෂණ සහ සංවර්ධන කටයුතු. නව්‍යතාවලට නිරන්තරයෙන් යනවා. ඒ නව්‍යතාවලට නොගිහිපු ව්‍යාපාර සහ නිෂ්පාදන ලෝක ඉතිහාසයේ වඳ වෙලා ගියා අපි දැක්කා. දැන් ඔයගොල්ලෝ දන්නවනේ ළමයි ලෝකෙ හිටපු ශක්තිමත්ම සත්තු කවුද කියලා? ඒ තමයි ඩයිනෝසර්ලා. අද ඩයිනෝසර්ලා ඉන්නවද? ඇයි උන් වඳ වෙලා ගියේ? ඩයිනෝසර්ලා වඳ වෙලා ගියේ
වෙනස් වන ලෝකයට සහ පරිසරයට ඒගොල්ලෝ අනුවර්තනය නොවෙච්ච නිසා. හැබැයි ඩයිනෝසර්ලා ඉන්න කාලේ කැරපොත්තොත් හිටියා. උන් අදත් ඉන්නවා. ඒ වගේ අය වෙනස් වන පරිසරයට අනුවර්තනය වුණා. ඩයිනෝසර්ට එහෙම වෙන්න බැරි වුණා. ඒක නිසා ඔය වැඩේම වෙන්න පුළුවන් ව්‍යාපාර වලට. මහා ඩයිනෝසර් වගේ ව්‍යාපාර තිබුණා ලෝකේ. හැබැයි ඒවා කඩන් වැටුණා. ඩයිනෝසර් ප්‍රොඩක්ට්ස් තිබුණා. ඒවා මාකට් එකෙන් අතු ගෑවිලා ගියා. වෙනස් වන ලෝකයට වෙනස් වන පාරිභෝගික අවශ්‍යතාවලට ගැලපෙන්න ක්‍රියාත්මක වුණේ නැති නිසා. ඒ නිසා වෙනස් වන ලෝකයේ තුල නව්‍යතා සම්පාදනය අවශ්‍යයි. වෙනස් වීම අවශ්‍යයි. හරිනේ? ශ්‍රී ලංකාවෙත් තිබුණා ලෝකෙත් තිබුණා. මේ වගේ මහ දැවැන්ත ව්‍යාපාර දැවැන්ත ප්‍රොඩක්ට්ස් නිෂ්පාදිත. ඒවා වෙනස් වෙලා ගියා නැති වෙලා ගියා අවසානයේ. හොඳයි. ඔය මං කිව්වේ ටියුට් එකත් එක්ක විධිමත් ව්‍යාපාරයක මූලික ගති ලක්ෂණ 6ක්. ඊළඟට ඒ පිටුවෙම අපිට තියෙනවා තව ටිකක් පල්ලෙහාට යනකොට නේද කීවෙනි පිටුවද ඒක 7 වෙනි පිටුවේ ව්‍යාපාර හා බැඳිච්ච සංකල්ප. ව්‍යාපාරික සංකල්ප. මේවා මූලික සංකල්ප. මෙතනින් එහාට ඒ සංකල්ප ගැන තමයි අපි කතා කරන්න යන්නේ ටික ටික. අවශ්‍යතා සහ උවමනා needs and wants කියන එක. මේක තමයි ඊළඟට කතා කරන්නේ ඒබ්‍රහම් මැස්ලෝගේ අවශ්‍යතා දූරාවලි න්‍යායත් එක්ක. හුවමාරුව හා ගනුදෙනුව. ගනුදෙනුකාර අගය හා තෘප්තිය. නිෂ්පාදනය හා නිෂ්පාදිතය. බලන්න මේ වචන දෙක එක ළඟින් යනවා නමුත් දෙකක්. ප්‍රොඩක්ෂන් කියන එකයි ප්‍රොඩක්ට් කියන එකයි. නිෂ්පාදනය නිෂ්පාදිතය. අනාගත අපේක්ෂාවන්. ඉල්ලුම. ඊළඟට පාරිභෝගිකයා කියන්නේ කවුද? ගනුදෙනුකරු කියන්නේ. මේ දෙන්න දෙන්නෙක්. බැලූ බැල්මට හිතෙන්නේ එක අදහසක් ගැන දෙන වචන දෙකක් කියලා නමුත් නෑ. ව්‍යාපාරික සම්පත්, වෙළඳපොළ, උපාය මාර්ග. මේක තනි වචනයක් වෙන්න ඕන. ටියුට් එකේ දෙකට කැඩිලා ටයිප් වෙලා තියෙන්නේ උපාය මාර්ග ස්ට්‍රැටජි. තනි වචනයක්. ඒව ගැන තමයි කතා කරන්න යන්නේ. පළවෙනි එක අවශ්‍යතා සහ උවමනා. needs and wants කියන එක. ටියුට් එකේ 8 වෙනි පිටුවට ගියොත් අවශ්‍යතා සහ උවමනා මූලිකම ව්‍යාපාර සංකල්පයක්. මුලින්ම තියෙනවා මිනිස් අවශ්‍යතා කියන්නේ මොනවද කියන එකට නිර්වචනයක්. පළවෙනි වාක්‍යයේ තියෙනවා මතක තියාගන්න ඕන අදහස. අවශ්‍යතා යනු මොනවද අවශ්‍යතා කියන්නේ? මිනිසා විසින් ජීවත් වීම උදෙසා අනිවාර්යෙන් සපුරාගත යුතු කායික හා මානසික තත්ත්වයන්. එහෙනම් අවශ්‍යතා වර්ග දෙකයි කායික අවශ්‍යතා සහ මානසික අවශ්‍යතා කියලා. අනිවාර්යෙන් සපුරාගත යුතු කායික හා මානසික තත්ත්වයන්. අනිවාර්යෙන් බලන්නේ වචනේ. සපුරාගත යුතු කායික හා මානසික තත්ත්වයන්. එහෙනම් කායික අවශ්‍යතා කියලා જાතියකුත් තියෙනවා. මානසික අවශ්‍යතා කියලා જાතියකුත් තියෙනවා. දැන් ආදරය ලබා ගැනීම, බලය, අවධානය ඒව මොනවද? මානසික අවශ්‍යතා. ආහාර, ඇඳුම්, නිවාස, ආරක්ෂාව වගේ දේවල් ඒව ඇවිල්ලා කායික අවශ්‍යතා. හැබැයි මානසික ආරක්ෂාවත් වැදගත්. අධ්‍යාපනය මේ දෙකෙන් කොතනටද යන්නේ කියන එක ගැන තාම ලෝකයේ ඩිබේට් එකක්, විවාදයක් තියෙනවා. ඔන්න මූලික අවශ්‍යතා මේ ඇසුරෙන් තමයි හදලා තියෙන්නේ. ඊළඟට මේ අවශ්‍යතා තේරුම් ගන්න ඒබ්‍රහම් මැස්ලෝ ඉදිරිපත් කරපු මේ අවශ්‍යතා දූරාවලිය අපිට වැදගත් වෙනවා. ආවලිය නැත්තම් දූරාවලිය. ඒබ්‍රහම් මැස්ලෝ තමයි මේක ඉදිරිපත් කරන්නේ. මිනිස්සු අවශ්‍යතා සපුරා ගන්න පෙළඹෙන ආකාරය කිසියම් දූරාවලියක ස්වරූපයෙන් අපිට කියන්න පුළුවන් කියන එක. ඒ අනුව අපිට තියෙනවා අවශ්‍යතා වර්ග 5ක්. මේව කියවන්න ඕන යට ඉඳන් උඩට. මේ දූරාවලිය ඇත්තටම කියවන්න ඕන මෙහෙම පහළ ඉඳන් ඉහළට. යට ඉඳන් උඩ පැත්තට තමයි කියවන්න ඕන. මම ඔය ඊතලයේ ගැහුවේ ඒකයි. යට ඉඳන් උඩට කියවන්න. යටින්ම තියෙන්නේ කායික අවශ්‍යතා. physiological needs. කායික අවශ්‍යතා. ආහාර, හිසට සෙවණක් නේද? විලි වැසෙන ඇඟට වස්ත්‍රයක්, කායික අවශ්‍යතා. ඊළඟට ආරක්ෂණ අවශ්‍යතා, security needs තියෙනවා. කායික අවශ්‍යතා සම්පූර්ණ වුණාම තමයි මිනිස්සු ආරක්ෂණ අවශ්‍යතා ගැන හිතන්නේ. අන්න. කායික අවශ්‍යතා සම්පූර්ණ වුණාට පස්සේ ආරක්ෂණ අවශ්‍යතා ගැන හිතනවා.
ආරක්ෂණ අවශ්‍යතා සම්පූර්ණ වුණාට පස්සේ සමාජීය අවශ්‍යතා ගැන හිතනවා. සමාජීය අවශ්‍යතා සම්පූර්ණ වුණාට පස්සේ මමත්ව අවශ්‍යතා ගැන හිතනවා. ඒවත් සම්පූර්ණ වෙච්ච උදවිය ආත්ම පරිපූර්ණ අවශ්‍යතා ගැන කල්පනා කරනවා. මෙහෙම යට සිට උඩට පියවරෙන් පියවර මිනිස්සු එකින් එක මේ අවශ්‍යතා වර්ග සම්පූර්ණ කරගෙන උඩට යනවා කියන එකයි ඒබ්‍රහම් මැස්ලෝ මේ දූරාවලි න්‍යායෙන් පැහැදිලි කරලා තියෙන්නේ. දැන් හරියට කන දෙයක් නැතුව ඉන්න හිටින්න තැනක් නැති කෙනෙක් ආරක්ෂාව ගැන හිතන්නේ නැහැ. එයා ඕන දෙයක් කරනවා අර මූලික කායික අවශ්‍යතා දෙක තුන ඉටු කර ගැනීම සඳහා. ඒව සම්පූර්ණ වෙනකොට ඔන්න ආරක්ෂාව ගැන හිතනවා. දැන් රස්සාවකට යන්නෙත් එහෙමනේ මිනිස්සු. මුලින්ම ඕන රස්සාවකට යනවා. රස්සාව ස්ථිර වුණත් එකයි නැතත් උනයි කොන්ත්‍රාත් සේවකයෙක් වුණත් එකයි తాවකාලික සේවකයෙක් වුණත් එකයි ස්වයං සේවා වෘත්තිකයෙක් ෆ්‍රීලාන්සර් කෙනෙක් වුණත් එකයි for anything ගියා. පස්සේ තමයි රස්සාව ස්ථීර වෙනවද පරිවාස කාලය කොච්චරද පර්මනන්ට් වෙන්න පුළුවන්ද ආරක්ෂාව වෘත්තීය ආරක්ෂාව හිතන්නේ දෙවනුව. සමාජීය අවශ්‍යතා ඊළඟට හැමෝම කිසියම් සමාජයක් ඇතුළේ ඉන්න කැමති. විවිධ සමිති සමාගම් වල සමාජිකයෝ වෙනවා යාළුවෝ ඇසුරු කරනවා ටීම් සදාගෙන සෙල්ලම් කරනවා. අද දැන් virtual social needs තියෙනවා කියලා කියනවා මිනිස්සුන්ට. virtual social needs. අපි මේ භෞතික ලෝකයේ ටීම් සදාගෙන සමාජීය අවශ්‍යතා ඉටු කරගන්නවා විතරක් නෙමෙයි. එක එක online communities හදාගෙන virtual communities හදාගෙන අපේ අවශ්‍යතා ඉටු කරගන්න උත්සාහ කරනවා. එහෙම නේද? Facebook groups තියෙනවා, pages වලට subscribe කරලා තියෙනවා, Instagram groups තියෙනවා, WhatsApp groups තියෙනවා. මේ virtual networking හරහා අපේ සමාජීය අවශ්‍යතා ඉටු කරගන්න උත්සාහ කරනවා. ඊළඟට සම්මානනීය අවශ්‍යතා, ගෞරවයට පාත්‍ර වීම, මගේ අදහස් වලට අනිත් අය ගරු කිරීම, අවධානය දිනා ගැනීම මේ ඔක්කොම එනවා සම්මානනීය අවශ්‍යතා තැනට. ඊට පස්සේ තමයි ආත්ම පරිපූර්ණ අවශ්‍යතා එන්නේ. නිවන් දැකීම, විමුක්තිය සොයා ගැනීම, උපරිම උපදේශීය ධාරිතාවෙන් ආයතනයක කටයුතු කිරීම මේ වගේ තත්ත්වයන්. ඔන්න එහෙනම් අවශ්‍යතා දූරාවලිය අනුව ඒබ්‍රහම් මැස්ලෝ කියනවා අපිට මේ අවශ්‍යතා වර්ග පහ මේක පහළ ඉඳන් ඉහළට කියෝගෙන ගියොත් පියවරෙන් පියවර මිනිස්සු සම්පූර්ණ කරගන්න උත්සාහ කරන ආකාරය ගැන. ඊට පස්සේ මේක පැහැදිලි කරනවා මොනවද උවමනා කියන්නේ. උවමනා කියන්නේ මොනවද? අවශ්‍යතා සපුරා ගැනීමට ඇති විකල්ප ක්‍රම උවමනා ලෙස හැඳින්වේ. සරලව කිව්වොත් භාණ්ඩ හා සේවාවලට ඇති කැමැත්ත මේ කිසියම් අවශ්‍යතාවක් තෘප්තිමත් කිරීම සඳහා යම් භාණ්ඩයකට හෝ සේවාවකට ඇති පුද්ගල කැමැත්ත උවමනාවක් කියලා කියනවා. භාණ්ඩ හා සේවා පරිභෝජනයට මිනිසා තුළ හටගන්නා කැමැත්ත උවමනා යන්නෙන් අදහස් වේ. දැන් නිකන් හිතන්න අපිට ආහාර කියන අවශ්‍යතාව සපුරගන්න විවිධ මාර්ග තියෙනවා. බත් කන්න පුළුවන්, පාන් කන්න පුළුවන්, ඉන්දියාප්ප කන්න පුළුවන්. විකල්ප ක්‍රම ගොඩාක් තියෙනවා ආහාර කියන අවශ්‍යතාවයට. ඇඳුම් අපිට ෂර්ට් එකක් අඳින්න පුළුවන් පිරිමි දරුවෙකුට නම් ටී-ෂර්ට් එකක් අඳින්න පුළුවන්. කලිසමක්, සරමක්, බොටම් කලිසමක් විකල්ප ක්‍රම. ගැහැණු ළමයෙකුට නම් ගවුමක්, සාරියක්, හැට්ටයක්, සායක් විවිධ ක්‍රම. හැබැයි අවශ්‍යතාව මොකද්ද? ඇඳුමක් ඇඳලා විලිවසා ගැනීම, මැසි මදුරුවන්ගෙන් සීතලෙන් උෂ්ණත්වයෙන් ආරක්ෂා වීම වගේ අවශ්‍යතාවක්. ඒ නිසා විවිධ ක්‍රම තියෙනවා එකම අවශ්‍යතාව සඳහා. ඒ නිසා අපි කියනවා අවශ්‍යතා පොදු උවත් උවමනා විවිධයි කියලා. මෙතන යට ටියුට් එක ඉඩ තියෙන නිසා ලියා ගන්න පුළුවන් ඕනනම් අවශ්‍යතා පොදු උවත් උවමනා විවිධ වේ. උවමනා සංකීර්ණ වේ, උවමනා අසීමිත වේ. ඒ නිසා උවමනා අතර තෝරා ගැනීමක් කරන්න සිද්ධ වෙනවා. අන්න ඒක තමයි අපි පරිභෝජන තීරණ ගන්නවා කියලා කියන්නේ. මට බඩගිනි දැනෙන උදේට. හැබැයි මම තීරණය කරන්න ඕන බත් කනවද, පාන් කනවද, ඉන්දියාප්ප කනවද, නූඩල්ස් කනවද කියලා. මට හිසට සෙවණක් අවශ්‍යයි. මම තෝරා ගැනීමක් කරන්න ඕන තනි නිවාසයක ඉන්නවද, තට්ටු නිවාසයක ඉන්නවද, කුලී නිවාසයක ඉන්නවද, පැල්පතක් හදාගෙන ඉන්නවද, පාරේ බුදියනවද කියලා. බස් වලට එක බුදියනවද කියලා. එතකොට පරිභෝජන තීරණ කියන්නේ අවශ්‍යතා පිළිබඳ ගන්න තීරණ වලට නෙමෙයි ළමයි. උවමනාව මොකද්ද? මේ අවශ්‍යතාව සම්පූර්ණ කර ගැනීම සඳහා
මම තෝරගන්න උවමනාව මොකද්ද? බද්ද පාන්ද තෝරගන්නේ බඩගින්න කියන අවශ්‍යතාවයට. අන්නේ තෝරා ගැනීම තමයි පරිභෝජන තීරණ ගන්නවා කියලා කියන්නේ. ආර්ථික විද්‍යාවේදී ඉගෙන ගනු ලබන සෑම තීරණයකටම කැපකිරීමක් තියෙනවා. කැපකිරීම තමයි අපි කියන්නේ ආවස්තික පිරිවැය කියලා. ඊළඟ පිටුවේ වගුවක් දාලා තියෙන ඔයාලට මේ අවශ්‍යතා සහ උවමනා අතර වෙනස්කම්. යම් සාධක සමූහයක් පදනම් කරගෙන මේ පදනම කියලා තියෙන්නේ සාධක ටික. යම් සාධක සමූහයක් පදනම් කරගෙන අවශ්‍යතා සහ උවමනා අතර වෙනස්කම් කිහිපයක් මේකේ දීලා තියෙනවා. බලන්න මොනවද කියලා. අර්ථයෙන් ගත්තොත් අර්ථය කියන්නේ අර්ථකථනය. අවශ්‍යතා කියන්නේ ජීවත් වීමේදී අනිවාර්යෙන් සපුරා ගත යුතු කායික හා මානසික තත්ත්වයන්. හැබැයි උවමනා කියන්නේ එකී අවශ්‍යතා සපුරා ගන්න තියෙන විකල්ප ක්‍රම නැතහොත් ඒ සඳහා ඇතිවන පුද්ගල කැමැත්ත. පුද්ගලයා තුළ ඇතිවන කැමැත්ත. අවශ්‍යතා සීමිතයි. ඒවා උපතින් ඇතිවේ වෙනස් වෙන්නේ නැහැ. සියලු දෙනාටම පොදුයි ප්‍රාථමිකයි නේද? ජීව විද්‍යාත්මකයි. නමුත් උවමනා කාලය සමග වෙනස් වෙනවා. අවශ්‍යතා සීමිත වුවත් උවමනා අසීමිතයි. අවශ්‍යතා පොදු වුවත් උවමනා විවිධයි. ඒ නිසා සංකීර්ණයි. ඊළඟ ලක්ෂණය බලන්න මෙන්න මෙතන තියෙන එක අවශ්‍යතා උපතින් බිහි වෙනවා. ජීව විද්‍යාත්මකයි. නමුත් උවමනා ව්‍යාපාරිකයන් විසින් නිර්මාණය කරනවා. එහෙනම් ව්‍යාපාරිකයෝ මේ නව්‍යතා නිර්මාණය කරනවා කියලා මොනවද නිර්මාණය කරන්නේ? අවශ්‍යතා නෙමෙයි උවමනා. භාණ්ඩ හා සේවා. ඒක හරි ලස්සනයි. ඔය හැම වෙලාවෙම ඉරිගහන ප්‍රශ්න පත්‍රයේ මේ වගේ ප්‍රශ්න අහලා තියෙනවා. අතීතයේ බැලුවොත් පාස් පේපර්ස් අපි ඩිස්කස් කරන කාලෙට ව්‍යාපාරිකයන්ට අවශ්‍යතා නිර්මාණය කරන්න බෑ. ඒගොල්ලෝ උවමනා තමයි නිර්මාණය කරන්නේ. උවමනා නිර්මාණය කිරීමේ තරඟයක ඒගොල්ලෝ යෙදී සිටිනවා. අවශ්‍යතා අපිට උපතත් එක්ක බිහි වෙනවා. දැන් බඩගින්න කියන එක කිසිම බිස්නස්මන් කෙනෙකුට නිර්මාණය කරන්න බෑ. මෙලොව උපදින සෑම සත්වයකුටම බඩගින්න දැනෙනවා. ඒක ජීව විද්‍යාත්මකයි. හැබැයි බඩගින්න නිවා ගන්න ක්‍රම ඒගොල්ලන්ට නිර්මාණය කරලා දෙන්න පුළුවන්. පීසා නිර්මාණය කරන්න පුළුවන්. දැන් පහුගිය කාලේ ආවා පොලොස් පීසා කියලා එකක්. වෙජිටේරියන්ස්ලාට පීසා එකක් තිබුණේ නෑ ශ්‍රී ලංකාවේ. වෙජිටේරියන් අයට චීස් පීසා තමයි තිබුණේ. දැන් තියෙනවා පොලොස් පීසා. ඊළඟට දැන් තියෙනවා පොලොස් වලින් හදපු සොසේජස්. අන්න ව්‍යාපාරිකයෝ නිර්මාණය කරපු උවමනාව. වෙජිටේරියන් අයට අපි කොහොමද සිංහලෙන් කියන්නේ මේ මස් මාළු කන්නේ නැති අයට කන්න සොසේජස් එකක්, පීසා එකක්, ඒගොල්ලන්ට කන්න මීට් බෝල්ස් එකක්. ඒකේ මස් නැහැ. ඒක පොලොස් වලින් වෙන්න පුළුවන්, කොස් ඇට වලින් වෙන්න පුළුවන්, කොස් වලින් වෙන්න පුළුවන්. මම මේ ෆුඩ් ඇන්ඩ් බෙවරේජ් ඉන්ඩස්ට්‍රි එකෙන් කියන්නේ ආහාර කර්මාන්තයෙන් ගත්තොත් නිර්මාණය කෙරුවා. හැබැයි කුසගින්න, බඩගින්න තමයි අවශ්‍යතාව. එහෙනම් ඔන්න අවබෝධ කරගන්න අවශ්‍යතා පොදුයි, උපතින් බිහි වෙනවා. ඒවා කාටවත් නිර්මාණය කරන්න බෑ. ජීව විද්‍යාත්මකයි. මෙලොව උපන් අපි හැමෝටම ඒ අවශ්‍යතා ඇති වෙනවා. නමුත් උවමනා ව්‍යාපාරිකයෝ නිර්මාණය කරනවා. ඒ උවමනා නිර්මාණය කරන්න විකල්ප ප්‍රයෝජන සහිත හිඟ සම්පත් ඒගොල්ලෝ පාවිච්චි කරනවා. ඒ විකල්ප ප්‍රයෝජන සහිත හිඟ සම්පත් භාවිත කරමින් තරඟයක නිරත වෙනවා එකිනෙක ව්‍යාපාරිකයන් අතර අපිට සුදුසුම උවමනාව නිර්මාණය කරලා වෙළඳපොළට මුදා හැරීම සඳහා. එහෙනම් උවමනා නිර්මාණය කිරීම පමණයි ව්‍යාපාරිකයාට කළ හැක්කේ, අවශ්‍යතා නොවේ. ඊළඟට අදාළ වීම කියන ලක්ෂණය ගත්තොත් ඔබ බලන්න අවශ්‍යතා කාටත් පොදුයි. එංගලන්ත මහරජිනට දැනෙන බඩගින්නම අපිටත් දැනෙනවා. ඒක පොදුයි. උවමනා පුද්ගලයා අනුව වෙනස් වෙනවා. එංගලන්ත මහරජින එක කෑමක් කනකොට බඩගින්න නිවා ගන්න අපි තව කෑමක් කනවා. පුද්ගලයා අනුව වෙනස් වෙනවා. පුද්ගල කැමැත්ත, මිලදී ගැනීමේ හැකියාව හෙවත් ක්‍රය ශක්තිය. ඒ වචන ඉස්සරහට උගන්වනවා. එකිනෙකාගේ ක්‍රය ශක්තිය වෙනස්. මිලදී ගැනීමේ හැකියාව වෙනස්. ඒ අනුව අපි තුලින් ඉල්ලුමක් බිහි වෙන්නේ මොකටද කියන එක වෙනස් වෙනවා. කැමැත්ත තිබුණට මදි මිලදී ගැනීමේ හැකියාව, ක්‍රය ශක්තිය තියෙන්න ඕන. එන උවමනා තෝරා ගැනීම, ඒ ගන්න පරිභෝජන තීරණය පුද්ගලයා අනුව වෙනස් වෙනවා. ඒ වගුව හොඳට බලන්න අවශ්‍යතා සහ උවමනා අතර වෙනස තමයි ඒක දීලා තියෙන්නේ. ඊළඟට හරි අපූර්ව විස්තරයක් තියෙනවා මේ වගුවට යටින් බලන්න ළමයි.
රටක ජනතාවගේ ජීවන තත්ත්වය තීරණය වීම කෙරෙහි අවශ්‍යතා උවමනා ඍජුව සම්බන්ධ වෙන්නේ කොහොමද කියන එක ගැන. නේද? ඒක සංඛ්‍යා ලේඛන ටිකකුත් දීලා තියෙනවා. සාමාන්‍යයෙන් පුරවැසියන්ගේ ජීවිතයේ ගුණාත්මක භාවය හෙවත් මානව තෘප්තියේ මට්ටම මන්නු ලබන දර්ශකය වන ජීවත් වීමට වඩාත් සුදුසුම ස්ථාන දර්ශකය. 2019 සංඛ්‍යා ලේඛන දීලා තියෙනවා ශ්‍රී ලංකාවේ ඉන්නේ 64 වෙනි ස්ථානයේ. 2020 දත්ත මෙටියුට් එකේ දාලා නැහැ. ඒ වාර්තාව තාම අපිට ලැබිලත් නැහැ. අන්තර්ජාලයට මුදා හැරලා නැහැ. 2019 දත්ත අනුව ජීවත් වීමට සුදුසු රටවල් පෙළ ගැස්සුවාම අපි ඉන්නේ 64 වෙනි ස්ථානයට. ඒ කියන්නේ අපිට වඩා ජනතාව තෘප්තිමත් ජීවත් වීමට සුදුසු ජීවිතයේ ගුණාත්මක භාවය වැඩි රටවල් 63ක් ලෝකේ තියෙනවා. 64 වෙනි ස්ථානයේ. ස්විට්සර්ලන්තය, ඔස්ට්‍රේලියා, නෝර්වේ, ස්වීඩන්, නිව්සීලන්ත, නෙදර්ලන්ත, කැනඩා ඉහළ අගයක් ලබාගත් රටවල්. මේකේ පහුගිය කාලේ අර හැපිනස් ඉන්ඩෙක්ස් කියලා එකක් හැදුවා. ඒ කියන්නේ ලෝකේ සන්තුෂ්ටි දර්ශකය කියන එක. ඒ සන්තුෂ්ටි දර්ශකය කියන එකෙත් ස්වීඩන්, නෝර්වේ, නෙදර්ලන්ත වගේ රටවල් ඉහළින් සිටියා. හොඳයි. ඉතින් මේ පුද්ගල උවමනා මොනවා අනුවද වෙනස් වෙන්නේ කියන සාධක දාලා තියෙන. අපි මෙතන වගුවෙත් ඒක පැහැදිලිව කිව්වා. අවශ්‍යතා පොදු වුණාට උවමනා පුද්ගලයා අනුව වෙනස් වේ. නේද? මේ අදාළ වීම කියන පදනම යටතේ ඒකයි පැහැදිලි කරේ. ඒ උවමනා වෙනස් කරන තවත් සමාජ විද්‍යාත්මක සහ ප්‍රජා විද්‍යාත්මක සාධක තියෙනවා. එකක් තමයි ස්ත්‍රී පුරුෂ භාවය. ගැහැණු අයට අවශ්‍ය වෙන දේවල් නෙමේ පිරිමි අයට අවශ්‍ය වෙන භාණ්ඩ. අත්ඔරලෝසුවේ, කොණ්ඩ කටුවේ, කණ්ණාඩියේ, සැරප්පුවේ, සපත්තුවේ, ඇඳුමේ කැඩුමේ ඉඳලා ස්ත්‍රී පුරුෂ භාවය අනුව උවමනා වෙනස් වෙනවා. වයස අනුව, ඊළඟට ආර්ථික මට්ටම අනුව, ආගම, සංස්කෘතිය, ජාතිය අනුව භාවිත කරන භාණ්ඩ හා සේවා වෙනස් වෙනවා. පරම්පරාවෙන් එන පුරුදු අනුව හෝ පරම්පරාව අනුව මේකුත් තියෙනවා. ඒක සමාජ විද්‍යාත්මක සහ ප්‍රජා විද්‍යාත්මක කාරණයක්. ඊළඟට අධ්‍යාපන මට්ටම අනුව අපි උවමනා එකිනෙකා අතර වෙනස් වෙනවා. රයිට්. ඔන්න එහෙනම් මූලික සංකල්ප දෙකක් කතා කරා. අවශ්‍යතා සහ උවමනා කියන එක. අපි තව එකක් කතා කරලා මේ දේශනය අවසානයකට එමු. ඉල්ලුම කියන තැන. ඉල්ලුම කියන මූලික සංකල්පය. ඩිමාන්ඩ් කියන එක. ඉල්ලුම ගැන සෑහෙන දේවල් ආර්ථික විද්‍යාව ඉගෙන ගන්නවා. ඉල්ලුම ගැන සාකච්ඡා කරමු. මිලදී ගැනීමේ හැකියාව මත පදනම් වූ උවමනාවක්. අන්න 1 2. 1 තමයි කැමැත්ත. 2 තමයි මිලදී ගැනීමේ හැකියාව. කැමැත්ත, හැකියාව. 1ක් තමයි මිලදී ගන්න කැමැති, 2 හැකියාවක් තියෙනවා. හැකියාවට තමයි ක්‍රය ශක්තිය කියලා කියන්නේ. මිලදී ගැනීමේ හැකියාව මත පදනම් වූ උවමනාවක් ඉල්ලුම ලෙස සැලකේ. එහෙනම් කවුරු හරි ඇහුවොත් දැන් ඉල්ලුමක් බිහි වෙන්න අවශ්‍ය සාධක දෙක මොනවද? 1 මිලදී ගැනීමේ කැමැත්ත, 2 මිලදී ගැනීමේ හැකියාව. ඒ දෙකම එකතු වෙන්න ඕන. අද 3 වෙනි සාධකයකුත් අපි දානවා මිලදී ගැනීමේ සුදුසුකම කියලා. qualification to purchase. ඒක 3 වෙනි අමතර සාධකය. මේ දෙක තමයි මූලික දෙක. එකක් මිලට ගැනීමට ඇති කැමැත්ත, 2 මිලට ගැනීමට ඇති හැකියාව. දැන් හිතන්න මම ඇයි සුරුට්ටු බොන්නේ නැති, ඉල්ලුමක් නැහැ සුරුට්ටු වලට මගෙන්. ඔයගොල්ලන්ට hina යයි මොනවද සර් කියන්නේ කියලා. උදාහරණයක් මේ. ඇයි නැත්තේ? සුරුට්ටු ගන්න හැකියාවක් නැද්ද? පුළුවන්. සල්ලි තියෙනවා. මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. සුරුට්ටුවක් ගන්න පුළුවන්. එහෙනම් මොකද්ද නැත්තේ? උවමනාවක්, කැමැත්තක් නැහැ. අපි හිතමු හෙලිකොප්ටරයක්. කැමති හෙලිකොප්ටරෙන් වැඩට යන්න තියෙනවා නම් උවමනාව තියෙනවා. මං කැමති හෙලිකොප්ටරයක් ගන්න. හැබැයි ඇයි මගෙන් ඉල්ලුමක් බිහි වෙන්නේ නැත්තේ? හැකියාවක් නැහැ, සල්ලි නැහැ හෙලිකොප්ටරයක් ගන්න. එහෙනම් බලන්න ඉල්ලුම බිහි වෙන්නේ මේ සාධක දෙකම එකතු වුනහම. මිනිසා තුළ, පාරිභෝගිකයා තුළ මිලදී ගැනීමට කැමැත්තක් බිහි වෙන්න ඕන. කැමැත්ත තිබුණට මදි, සල්ලි තියෙන්නත් ඕන. මිලදී ගැනීමේ හැකියාව තියෙන්නත් ඕන. එහෙනම් මිලදී ගැනීමේ හැකියාව මත පදනම් වූ උවමනාව ඉල්ලුම ලෙස සැලකේ කියන වාක්‍ය හොඳට මතක තියාගන්න. ඕක ආර්ථික විද්‍යාවේ කොහොමද කියන්නේ? ක්‍රය ශක්තියෙන් උසිගැන්වුණු කැමැත්ත.
ක්‍රය ශක්තිය කියන්නේ මිලදී ගැනීමේ හැකියාව. ක්‍රය ශක්තියෙන් උසිගැන්වුණු කැමැත්ත තමයි ඉල්ලුම කියලා කියන්නේ. පුද්ගලයෙකු සතු වැය කළ හැකි ආදායම මත ක්‍රය ශක්තිය තීරණය වේ. අපිට ආදායම හම්බුනාට වැය කළ හැකි ආදායම ඩිස්පෝසබල් ඉන්කම් කියන එක වෙනස්. ඒක ආර්ථික විද්‍යාවේ උගන්වනවා ආදායමෙන් ඍජු ආදායම් බදු ගෙව්වට පස්සේ තමයි වැය කළ හැකි ආදායම ඉතුරු වෙන්නේ කියලා. එසේම මිලදී ගැනීමේ සූදානමක් පැවතීම අර කැමැත්තත් එක්ක ඉල්ලුමක් බිහිවීමට අවශ්‍ය සාධක බවට පත් වෙනවා. හරිනේ මිලදී ගැනීමේ කැමැත්ත තියෙන්නේ මිලදී ගැනීමේ සූදානම හැකියාව කොන්දේසි තුනකට කඩලා ටියුට් එකේ කියන මූලික දෙක අර දෙක. කැමැත්ත හැකියාව. තව අමතර කාරණයකුත් මම ඔයගොල්ලන්ට කිව්වා ඒ තමයි මිලදී ගැනීමේ සුදුසුකම්. දැන් කාන්තාවක් පරිභෝජනය කරන කණ්ණාඩි කූට්ටමක් ඇයි අපි ගන්නෙ නැත්තේ? ඒක ක්වොලිෆිකේෂන්ස් නෑ. පිරිමි කෙනෙකුට ඒ කණ්ණාඩි කූට්ටම දාන්න සුදුසුකමක් නෑ ස්ත්‍රී පුරුෂ භාවය අනුව. පිරිමි ළමයෙක් අපි හිතමු රෝස පාට ෆ්‍රේම් එකක් තියෙන කණ්ණාඩි කූට්ටමක් දැම්මොත් එහෙම ඒක සමහරට විහිළුවක් වෙන්න පුළුවන්. ගෑනු ළමයෙක් රෝස පාට ෆ්‍රේම් එකක් තියෙන කණ්ණාඩි කූට්ටමක් දැම්මොත් එයාට ලස්සනයි කියලා අනිත් අය කියයි. ඇයි ඒ භාණ්ඩය සමාජ විද්‍යාත්මක සමාජය හදාගෙන තියෙනවා රෝස පාට ආවොත් ඒක කාන්තා වර්ණයක් කියලා. නිල් පාට ආවොත් ඒක පිරිමි වර්ණයක් කියලා. දැන් අපි අපේ ජංගම දුරකථනයේ පිටිපස්සට රෝස පාට බෑක් කවර් එකක් දාන්න නැත්තේ? පිරිමි ළමෙක් එහෙම දැම්මොත් එහෙම විහිළුවක් වෙන්නත් පුළුවන්. ඒක නිසා මේ සමාජය සම්මත කරගත්ත නිෂ්පාදිත වර්ණ කෑම බීම විවිධ සාධක අනුව තියෙනවා ගොඩක්. අන්න ඒවා පරිභෝජනය කරන්න මිලට ගන්න සුදුසුකම් තියෙන්නත් ඕන. ක්වොලිෆිකේෂන්ස් තියෙන්නත් ඕන. හරි. එහෙනම් ඒ සාධක ටික මතක තියාගන්න ඕන මූලික සංකල්ප තුනක් අපි කතා කරා අවශ්‍යතා උවමනා සහ ඉල්ලුම කියලා. අපේ ඊළඟ දේශනයේදී හුවමාරුව හා ගනුදෙනුව කියන තැන ඉඳලා අපි සාකච්ඡා කරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් බොහොම ස්තුතියි දේශනයට සම්බන්ධ වෙලා ඉගෙන ගත්තට මොනවා හරි ටියුට් එක සම්පූර්ණ කරගන්න හිස්තැන් ටික මේ දේශනයත් එක්ක හුවමාරුව හා ගනුදෙනුව තැන ඉඳලා අපි ඊළඟ දේශනයේදී බලමු.